මේක බලන්නකො මේ ජෙල් එකක් තියෙනවා මේක වෙන්නේ නැති මේ වඳ කරන්න. ඉතින් ඔන්න ගෙනල්ලා මම හිතන්නේ බ්‍රෙෂියර් දුසිමක් විතර ගෙනාවා මෙහි. වහන්සේට එහෙමනම් ජාතික කර්තව්‍යයක් තියෙනවනේ මේ පාස්කු ප්‍රහාරයේ මහා මොලකරුවන් කවුද කියලා ආරක්ෂක අංශ වලට දන්වන්න. ඇයි ඒක හිතේ තියාගෙන මාධ්‍ය ඉස්සරහට ඇවිල්ලා මම දන්නවා මහා මොලකරුවන් කියලා මේ මාධ්‍ය මේ ප්‍රසිද්ධියක් ගන්න හදන්නේ. දැන් මොකටද මම එහෙම කරන්නේ? ඒක තමයි අපි අහන්නේ. දැන් ඇමරිකාවේ 9යි 11 අල් කයිඩා එකෙන් ගැහුවා. 4000ක් විතර මැරුණා. මහමොලකරු හෙව්වද? රුසියාවේ පිපුරුවා. මහමොලකරුව හෙව්වද? ඊළඟට තායිලන්තේ පිපුරුවා. මහමොලකරුව හෙව්වද? ප්‍රංශ කීපාරක් පිපුරුවාද? මහමොලකරුව හෙව්වද? ඒ වුණාට දැන් ඔබ වහන්සේ කියනවා මහමොලකරු දන්නවා කියලා. ලෝකෙ කොහෙද ඔය වගේ ප්‍රහාරවල මහමොලකරුව හොයන්නේ? මොකද්ද අන්තවාදී කියන්නේ මට කියන්න. ඔබ වහන්සේ කියන්නේ මේ රටේ ආරක්ෂකාංශ බුද්ධ්‍යංශ දුර්වලයි කියලාද? ආරක්ෂකංශයකට බුද්ධ්‍යංශයකට කොහොමද ආගමික අයිඩියොලොජි එකක් පරාජය කරන්න පුළුවන්? මම හිතන්නේ අපි ඒව ගැන කතා නොකරෙමු. මොකද മന്ത്രിවරයෙකුට වරප්‍රසාද තියෙනවා පාර්ලිමේන්තුවේ. එතකොට පාර්ලිමේන්තු වරප්‍රසාදයට ඒගොල්ලන්ට ඕන නමක් ගමක් කෙලිදරව් කරන්න පුළුවන්. හැබැයි මට එළියේ වරප්‍රසාදේ නැහනේ. ආයිබෝවන් රට කියවන කට දේශපාලන වැඩසටහන සමග අද සුවිශේෂී චරිතයක් අපත් සමග එකතු වෙනවා. සමාජයේ මේ දවස්වල ගොඩක් කතා බහට ලක්වෙන මේ සුවිශේෂී චරිතය තමයි පූජ්‍ය ගලගොඩත්තේ ඥානසාර ස්වාමින් වහන්සේ. ඔබ වහන්සේ ඊටාම ගෞරවයෙන් අපේ වැඩසටහනට සම්බන්ධ කරගන්නවා. ආයිබෝවන්. ස්වාමින් වහන්සේ ඔබ වහන්සේ ගැන සමාජයේ කතා බහක් නිර්මාණය වෙන්නේ මේ බොදු බල සේනා සංවිධානය. ඇත්තටම මේ සංවිධානය අදටත් පවතිනවද? දැන් ඒක නැද්ද? බුදුබල සේනා සංවිධානය අදටත් පවතිනවා. මොකද බුදුබල සේනාව කියන්නේ මේ අහඹු දෙයක් නෙමෙයි. බුදුබල සේනාව කියන්නේ කෙටියෙන් කිව්වොත් බුදුහාමුදුරුවන්ට අයිති ශ්‍රාවක පිරිසනේ මේ බුදුබල සේනාව කියන්නේ භික්ෂු, භික්ෂුණී, උපාසක, උපාසිකා කියන මේ කණ්ඩායම් හතරම එක අරමුණකට පෙළගස්වා ගැනීම උදෙසා වූ ප්‍රයත්නයක් තමයි බුදුබල සේනාවේ තිබ්බේ. ඒකේ තිබුණේ අපේ ශාසනික පරිහානිය වෙන්න පුළුවන්, භික්ෂුන් වහන්සේලා ගොඩ නැගීම වෙන්න පුළුවන්, ඊළඟට බෞද්ධයන් වෙත එල්ල වෙන අනේක විද සංස්කෘතික ආක්‍රමණයන් වෙන්න පුළුවන්. විශේෂයෙන් අපි කාරණා 9ක් යටතේ තමයි මේ සංවිධානය පිහිටෙව්වේ. කියන්නේ පූර්ව අධ්‍යක්ීම් සම්භාරයක් අපිට තිබ්බා 90 ගණන් වල ඉඳලා. ඉතින් අපි කතා කළා ඇත්තටම අන්‍යාගමිකකරණය ගැන, ඒ වගේම හදබිම් ආක්‍රමණය ගැන, පුරාවස්තු විනාශය ගැන, විශේෂයෙන් අපි කතා කළා මේ වන්ද්‍යාකරණය ගැන. ඒ කියන්නේ ඔය දැන් ඔය කට්ටිය පටලවාගෙන තියෙන්නේ මේ ඔය වඳ කොත්තු වඳ ඇඳුම් ඒව ගැන නෙමෙයි අපි කතා කළේ. අපි කතා කළේ වන්ද්‍යාකරණය ගැන. ඒ කියන්නේ රාජ්‍ය නොවන සංවිධාන දෙකක් මැදිහත් 1973 අවුරුද්දේ ඉඳලා අද දක්වාම අඛණ්ඩව මේ රට තුල සිහල දමිලයන් ඉලක්ක කරගෙන රාජ්‍යයේද අනුග්‍රහය ඇතුව කරන වන්ද්‍යාකරණය. අපි මේක මුලින්ම හෙළිදරව් කළේ මගේ මතකයේ 2014 විතර. ඒ 2014 වෙනකොට එතනින් එහාට අවුරුදු 10ක් ඒ කියන්නේ 2013 2012 යන දිවසෙන් ගත්තහම උඩහට 8,90,000ක් වඳ කරලා තිබ්බා. ඒ ගැන තමයි අපි කතා කරේ. ඊළඟට විශේෂයෙන් මේ කුරානය වැරදියට කියවා ගැනීමෙන් යම් මුස්ලිම් දරුවෝ මේ ගෝලීය ජිහාදය හා සම්බන්ධ වීමෙන් රට අර්බුදයට යන හැටි. ඉතින් මේ ආදී කාරණා ගැන තමයි අපි බුදුබල සේනා සංවිධානයේ හැටියට කතා කරගෙන ඉස්සරහට ආවේ. ඉතින් ඒ කාලවලදී ඒ අවස්ථාවෝචිත වෙන ප්‍රශ්නවලට අපි නිර්භයව අපේ මතය ප්‍රකාශ කරමින් ඉදිරියට ආවා. ඔබ වහන්සේලාගේ මේ සංවිධානයේ බලාපොරොත්තු වෙච්ච අරමුණු සැලකිය යුතු මට්ටමකින් හෝ ඉටු කරගන්න මේ වෙනකොට හැකියාවක් ලැබිලා තියෙනවද? ආරම්භයේ ඉඳලා මේ වෙනදා. සහතික වශයෙන් නොඑක අයට නොඑක විවේචන තියෙන්න පුළුවන්. අපිට මේ ඔක්කොම සතුටු කරන්න බෑනේ. ඉතින් මහ පොළවේ යථාර්ථය ගත්තොත් අදටත් ඉතා විශාල බහුතර ප්‍රජාවක්. ඒ ප්‍රජාව නිහඬයි.
අපි දැන් ওই අන්තර්ජාලය තුලින් සමහර දේවල් දකින්න එක විශාල බලපෑමක් තමයි. නමුත් මේ හරි හැටි කරුණ නොදත් අලුත් પરම්පරාවක් සහ ඒ අලුත් પરම්පරාව නොමගෑවීම උදෙසා විවිධ දේශපාලන කණ්ඩායම් වගේම රාජ්‍ය නොවන සංවිධාන සහ බටහිර බලවේග විසින් මෙහෙයවන විවිධ කණ්ඩායම් ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ දිගින් දිගටම අපි සම්බන්ධයෙන් සහ අපි ගෙන ගිය මතවාදයේ සම්බන්ධයෙන් ගොඩනැගේ වැරදි ප්‍රතිරූපයක්. ඉතින් ඒවට උත්තර දෙන්න අපිට වෙලාවක් නැහැ. නමුත් අපි අපේ අරමුණු සෑහෙන ප්‍රමාණයකට සඵල කරගෙන තියෙනවා. සඵල කරගන්න බැරි වෙච්ච දේවලුත් තියෙනවා. මොකද ඒවා ඒ කියන්නේ පාර්ලිමේන්තුව වගේ තැනක ප්‍රතිපත්ති සම්පාදනය කිරීමෙන් විතරයි ඒවට උත්තර හොයාගන්න පුළුවන්. ඉතින් ඒවට අපි ඒ කියන්නේ සමාජීය බලපෑම් කණ්ඩායමක් හැටියට විතරනේ අපි වැඩ කළේ. ඒවා ඒක කරෙත් පක්ෂ දේශපාලනයට අනුගත වෙලා නෙමෙයි. ඒ කියන්නේ කිසිම පක්ෂයක අතකොළුවක් හැටියට හෝ ඒගොල්ලන්ගේ ආම් එකක් විදියට නැත්නම් ඒගොල්ලන්ගේ බලල් අතක් විදියට එහෙම මේ හැංගේ හොරාවත් එහෙම නැත්නම් විවෘතවවත් අපි එහෙම දේශපාලන පක්ෂයක් එක්ක එහෙම සම්බන්ධයක් නැහැ. ඉතින් මේක ජාතික ව්‍යාපාරයක්. ඒක අපිට උරුම වෙච්ච එකක්. ඉතින් ඒ ගැන මම හිතන්නේ ප්‍රශ්න කරන්නවත් බෑ කාටවත්. මොකද හේතුව ඓතිහාසිකව ගත්තොත් අවුරුදු 2000 ගණනක් තිස්සේ මේ ධර්මයේ මේ මහ පොළොවේ ආරක්ෂා කරපු උරුමයක් තියෙනවා. අපිට ඒක නිකම්ම නිකන් වෙන්නේ නැහැ. ඒක ශක්තිමත් ආධ්‍යාත්මික මතවාදයක් එක්ක තමයි ඒක ඉස්සරහට ගලාගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපිත් මේ කරන්නේ දේශපාලනයක්ම තමයි. හැබැයි ඒක ওই පක්ෂ දේශපාලනයට වඩා ගොඩක් උඩින් තියෙන එකක්. ඒක ඓතිහාසික භික්ෂු භූමිකාව. ඒ කියන්නේ භික්ෂුන් වහන්සේලාට පැවරෙනෝනේ මේ රටේ තියෙනෝනේ මේ මුර දේවතා කියලා සංකල්පයක්. ඉතින් ඒ අපි වැඩ කරන්නේ ඒ මුර දේවතා සංකල්පය අනුව යමින්. ඉතින් ඒක අර දේශපාලන ධාරාවේ ඉන්න අයට අභියෝගයක් හැරෙන්න දැනෙන්න පුළුවන්. නමුත් අපි කතා කරන්නේ සත්‍ය. සත්‍ය කොච්චර කටුක වුණත් කොච්චර අමිහිරි වුණත් සත්‍ය කතා කරන්න යාමේදී මොනතරම් බාධක වලට මුහුණ දෙන සිද්ධ වුණත් අපි ඒවා උපේක්ෂා සහගතව දරාගෙන අපි සත්‍යමයි කතා කළ යුත්තේ සහ කතා කරලා තියෙන්නේ මේ දක්වා. දුබල සේනා සංවිධානයේ ආරම්භ වීමත් එක්ක මේ සංවිධානය එවකට ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ උවමනාවන් වෙනුවෙන් ක්‍රියාත්මක වෙන සංවිධානයක් කියලා සමාජයේ බොහෝ කතාවන් තිබුණා. මේ කතාවට ඔබ වහන්සේ කොහොමද පිළිතුරු දෙන්නේ? මෙහෙමයි මේ රටේ ඉතින් ගොඩාක් තියෙන්නේ ප්‍රබන්ධනේ. දැන් උදාහරණයක් විදියට අපි හිතමුකෝ අපි මගතොටේදී සුපර් මාකට් එකකට නැත්නම් එහෙම නැත්නම් අතරමඟ කොහේ හරි ජනයා රැස් වෙන තැනක අපි හිතමුකෝ TN එකේ മന്ത്രി කෙනෙක් හම්බුණා කියලා. අපිට මනුෂ්‍යත්වයක් නැද්ද හිනහ වෙලා කතා කරන්න? කා එක්ක හරි කතා කළොත් ඩීල් එකක්. අපි හිතමුකෝ දැන් මාලිමා ආණ්ඩුවේ කවුරු හරි മന്ത്രി කෙනෙක් හරි ඇමතිවරයෙක් හරි දැකලා කොහොමද ඇමතුමා කොහොමද മന്ത്രിතුමා කියලා විනාඩි 5ක් කතා කරනවා දැක්කොත් ඒක අනිත් පාක්ෂිකයන්ට අනුව ඒක ඩීල් එකක්. ඔය වගේ මහ පුදුම අමන ප්‍රබන්ධ තනන දැන් අපිට පේනවනේ සමහර අවස්ථාවල අන්තර්ජාලයේම තම්මීල් එක දාලා වෙන එකක් ඇතුලේ තියෙන වෙන කතාවක් නේ. ඉතින් ඒ වගේ මේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයා සම්බන්ධයෙන් අපිට කියන්න තියෙන ඒ වගේම ප්‍රබන්ධයක් හැර ඒවා සත්‍යයෙන් තොරයි. නැත්නම් මිනිස්සුන්ට මේක කිව්වට වැඩක් නැහැ. මොකද ඒක පිළිගන්න බැරි තරමටම මාධ්‍ය මෙහෙයුම් කියන ඒවා හරි ප්‍රබලයිනේ. ඉතින් ඒ කාලේ මට මතකයි කැබිනට් ඇමතිවරයෙක් වෙච්ච මංගල සමරවීරුන් නැහැ තමයි මේ බුදුබල සේනාව ප්‍රවර්ධනය කරන්න මේක මේ ආරක්ෂක අමාත්‍යාංශයෙන් මුදල් දෙනවයි කියලා ඒ කතාව කිව්වේ. ඉතින් ඒක හිස් මුදුනින් පිළිගන්න කොටසකුත් තියෙනවා. ඉතින් එදා ඉඳලා ඒක එහෙම තමයි. ඊට පස්සේ දැන් ඒ යුගයේම තමයි අනිත් පැත්තේ හිටු විමල් වීරවංශගේ මේක නෝර්වේ කුමන්ත්‍රණයක් කියලා. මොකද ඒගොල්ලන්ට දේශපාලනිකව අපේ ආගමනයේ තර්ජනයක් වෙන්නේ නැති කියලා මම හිතනවා. මොකද අපි කතා කරපු දේවල් සහ අපි වටා එකතු වෙච්ච විශාල ජන කොට්ටාසයක් හිටියනේ. භික්ෂුන් වහන්සේලා ඔක්කොම නිස්සරණ අධ්‍යාශයෙන්. ඒකයි මේකේ තියෙන වෙනස. ඉතින් ඒ අය බැලුවා මේ ඒගොල්ලෝ දේශපාලන මය කාරණාවලදී ජනයා රැස් කරන්න දරන ප්‍රයත්නයත් ඒවට දරන්න යන මහා සීමාන්තික ධනස්කන්ධයත් එක්ක බලනකොට බුදුබල සේනාවට කොහොමද මෙච්චර ජනයා ආකර්ෂණය වෙන්නේ කියන එක ගැන ඉරිසියාවක් ඇති වෙන එක සාධාරණයිනේ. නමුත් අපි මේ හැමෝමත් එක්ක අපි කතා කරලා තියෙනවා. ගෝඨාභය මහත්මයාත් එක්ක කතා කරලා තියෙනවා ඒ අවස්ථානුකූලව විශේෂයෙන් ඔය 2013 2014 කාලේ ඒ කාලේ අපි යුද්ධේ ඉවර වුණයින් පස්සේ
විශේෂයෙන් මේ ගෝලීයව ඇතිවෙච්ච ත්‍රස්තවාදය. ඒ කියන්නේ මතක නම් දැන් හුඟක් අය නැත්නම් වශයෙන් මතක නැහනේ. ඒ කියන්නේ හරීම භීතියටපත් වෙලා තිබුණනේ ඔය නයිජීරියාවේ, ඉරාකේ ඒ වගේ ආසන්න රටවල් වල බෝම්බ පුපුරනවා 1000 2000 එක තැන මේ ඝාතනය වෙනවා, මිනිස්සු මරනවා. ඉතින් ඒ වගේ සංසිද්ධීන් අපි අපේ ඇස් ඉස්සරහා අපිට සිද්ධ වෙනකොට අපි කල්පනා කරලා බැලුවා එවැනි තත්ත්වයක් අපේ රටෙත් උද්ගත වෙන්න පුළුවන්ද කියලා. ඉතින් ඒ අනුව තමයි ඒව කරුණු හොයාගෙන ගිහිල්ලා ඔව් එවැනි තත්ත්වයක් රට තුලත් නිර්මාණය වෙලා තියෙනවා. ඒ වගේ අගමුල ඒවට මූලික කාරකාදීන් කවුද කින්නවන්ද කියලා මේවා ගැන හෙළිදරව් කරන විට ඒ කාලේ ආරක්ෂක ලේකම්වරයා හැටියට ගෝඨාභය මහත්මයා සමගත් අපිට යම් යම් අවස්ථාවල සාකච්ඡා කරන්න සිද්ධ වුණා. ඉතින් ඒක රහසක් නෙවෙයි බොහොම ප්‍රසිද්ධිය කරපු සාකච්ඡා. නමුත් මේ චෝදනාව එල්ල වෙන්නේ ඔබ වහන්සේලාගේ සංවිධානයේ ක්‍රියාකලාපයත් එක්ක. මට මතකයි එක්තරා කාලෙක ඔබ වහන්සේලා මේ කර්මාන්ත අමාත්‍යාංශයට බලෙන් ඇතුල් වුණා. මං හිතන්නේ රිෂඩ් බදියුර්දීන් අමාත්‍යවරයා හොයාගෙන තමයි ඇතුල් වුණේ. ඊට පස්සේ CCTV ෆුටේජස් බලන්න ඕනේ කියලා ආපහු යන්න හැදුවා. මේ වගේ ලොකු කලබලයක් එතන සිද්ධ කරා. ඊට පස්සේ අධිකරණ වලට ඇතුල් වෙලා විනිශ්චයකාරවරුන්ට ඔවුන්ගේ කාර්යයන් කරගෙන යන්න ඉඩ දුන්නේ නැහැ. ඔවුන්ට බැන අඬ ගැහුවා. ඉතින් මේ රටේ සිවිල් නීතියක් තියෙනවා. එතකොට දැන් මට ඒ දේවල් කරන්න බෑ. ඇත්තටම මොකද මම මේ රටේ නීතියේ විධානයට යටත් වෙලා ඉන්නේ. එතකොට ඔබ වහන්සේට කොහොමද මේ වගේ බලයක් මේ සංවිධානයට කොහොමද මේ වගේ අමාත්‍යාංශ වලට පැනලා මේ වගේ දේවල් කරන්න කාගේ හයියක්ද? තාම හොඳ ප්‍රශ්නයක්. ඔක සිද්ධි දෙකක්. ඔව්. ඒ කියන්නේ ඇත්තටම දැන් ඔය ඒ කියන්නේ මේ ඔක්කොම මිනිස්සුන්ගේ මනසේ ඇඳෙන්නේ ඒවා මාධ්‍ය වාර්තා කරන ආකාරයත් එක්කනේ. දැන් ඇත්ත සමහර දේවල් සිද්ධු නොවිය යුතුව තිබ්බා. ඒ කියන්නේ අපි සමහර වෙලාවට සමහර දේවල් ගැන අපිට මේ පස්සේ පසුතැවීම් තියෙනවා. මේක නොකර හිටියනම් හොඳයි කියලා. හැබැයි ඒ අපි සතු අපේ තියෙන ඒ සංයමයේ බිඳී ගියේ ඇයිද කියනම ගයි හොයන්න ඕන. දැන් උදාහරණයක් විදිහට හෝමාගම අධිකරණයේදී අපි විශේෂයෙන් මම මේ යම් ප්‍රකාශයක් කළා. ඇත්තටම ඔය එළියේ මේ හදලා තියෙන වගේ සිද්ධියක් නෙමෙයි එතන සිද්ධ වුණේ. ඒක තනිකර වෙනම පැත්තකට තමයි ඒක අරගෙන ගියේ. ඒ කියන්නේ ඒ කාලේ හැටියට මේ ඔය එක්නැලිගොඩ සිද්ධිය පදනම් කරගෙන බුද්ධ්‍යංශ නිලධාරීන් ගණනාවක් සිරගත කළා. මම හිතන්නේ අවුරුද්දකට වැඩි කාලයක් හෝ ආසන්න කාලයක් වුණ රක්ෂිත බන්ධනාගාරගත කරලා හිටියේ. අප නැහැ. ඉතින් ඒ කාලේ මම හිතන්නේ යහපාලන ආණ්ඩුව වෙන්න ඕන. ඉතින් ඒ බුද්ධ නිලධාරීන්ගෙත් කියන්නේ වැඩි දෙනෙක් ටිකක් ඉහළ නිලධාරීන්. ඉතින් ඒගොල්ලන්ගේ දෙමව්පියෝ අඹුදරු සෑම නඩුවාරයකටම කලින්ම දවස් දෙකක් පන්සලට ඇවිල්ලා අනේ හාමුදුරනේ මේක කොහොම හරි බේරලා දෙන්න අනාදී වශයෙන් ඕගොල්ලෝ දන්නවනේ. ඉතින් කවුරු කරදරයකට පත් වුණාට පස්සේ ඒ ඔක්කොටම වඩා තිබුණු ප්‍රශ්නේ තමයි ඔය නැගෙනහිර පළාතේ ඒ කාලේ වෙනකොට ඔය අදටත් ඔය කතා කරන උත්තරයක් නැති මේ සහරාන්ගේ අර්බුදය. පැන නැගිලා මේ අපි කියන්නේ අර දැන් එකපාරට ගහක් හිටෙව්වට මල් ඵල දකින්න බෑනේ. 1990 ගණන් වල ඉඳලා පටන් ගත්ත වැඩපිළිවෙලක මල් ඵල පූදින කාලේ තමයි 2012 2013 2014 කාලේ. ඒ කියන්නේ සහරාන් කොච්චර ඡණ්ඩ වෙලාද එහෙම නැත්නම් කොච්චර මේ අපි කියන්නේ ආවේගශීලීව සහ එයාගේ ත්‍රස්ත ක්‍රියාකාරකම් ටිකක් අපි කියන්නේ දෘඪ විදිහට මුදා හැරපු කාලේ. ඒ කියන්නේ 2013 අගභාග වෙනකොට ඇත්ත වශයෙන්ම ගෙවල් ගිනි තියලා ගෙවල් 50ක් විතර ගිනි තියලා එකපාර මුළු සතියක් කාකන්කුඩිය ආදී වශයෙන් නැගෙනහිර සමහර ගම්මාන අක්‍රිය කළා. පල්ලි කඩලා, සොහොන් කඩලා, මිනිස්සුන්ගේ අතපය කපලා. ඒ වගේ සිද්ධි ගණනාවක් වාර්තා වුණා විතරක් නෙමෙයි ඒ පළාත්වල ජීවත් වෙච්ච සැබෑම සාමයට කැමති මුස්ලිම් ප්‍රජාව තමන්ට වෙන මේ අතවරය කියාගන්න තැනක් නැතුව අපි ළඟ ලේඛන තියෙනවා සියල්ලක්. මේ මිනිස්සු මං හිතන්නේ එක වාර 50ක් 60ක් ඊට වඩා වැඩි ප්‍රමාණයක් වාර ගණන
මේ ආරක්ෂක අංශ වලට කියලා තියෙනවා. නමුත් අවාසනාවක මහත ඒ වෙනකොට යුද්ධෙන් පස්සේ පශ්චාත් මේ යුද කාලේ නැගෙනහිර පළාතේ වැඩිමනත් ලෙස බුද්ධ සේවයේ යෙදලා හිටියේ මුස්ලිම් අයමයි. අවාසනාවකට ඒ මුස්ලිම් අය බුද්ධියන්ස වලට බැඳලා හිටියා. ඒගොල්ලෝ වහබ්වාදයට ගිහිල්ලා. එතකොට අර බැටකල මිනිස්සු මේ නිලධාරීන්ට කිව්වට ඒ සත්‍ය කතාව කොළඹ මැදේ මේ මූලස්ථාන වලට ආවේ නැහැ. ඒ අනුව ඒ මිනිස්සුන්ට සිද්ධ වුණා ඒ කාලේදී ජනප්‍රිය සංවිධානයක් තිබිච්ච බුදු බලය අපි කතා කළේ හරියට මේ කියන්නේ සමහර දේවල් හරියටම කරුණු දැනගෙන අපිට ඇවිල්ලා මේ තොරතුරු දුන්නා. ඉතින් මේ තොරතුරු දීමත් එක්ක නිශ්චිතව අපිට කියන්න පුළුවන් හැකියාව තිබුණා. ඔහු විශාල විනාශයකින් මේ මුස්ලිම් සමාජයටත් රටටත් කැලලක් කරන වග. ඒක නතර කර ගැනීම සඳහා තමයි අපිත් ඊටාම යහුසුලුව අප්‍රමාදීව සිද්ධියක් වුණාට පස්සේ හනේ හපොයි කියලා දොර මේ අඩාදොල්ල පළක් නැහැනේ. සිද්ධියක් දුටු තැනම ඒක නතර කරගන්න කැප වෙනවා නම් ඒක තමයි මම කියන්නේ වීරත්වය කියලා. ඉතින් ඒ දුරදක්නා නුවණින් යුක්තව අපිට සිද්ධ වුණා වහ රටේ මිනිස්සුන්ව දැනුවත් කරන්න. මොකද පාලකයන්ට කියලා වැඩක් නැහැ. ඉතින් අවසානයේදී ඔය නඩුකාරතුමා එක්ක පවා කතා කරන්න සිද්ධ වුණේ. ඒ කියන්නේ අවස්ථා ගණනාවක් අපි මේ උසාවියට ගියා. මේ නිලධාරීන් උසාවියට ගියන අවස්ථාවවලදී පොඩ්ඩක් ඒගොල්ලන්ට ඒකට මානසිකව හරි පොඩි හයියක්නේ. ඉතින් එදත් නඩුකාරතුමා ඇත්තටම පුදුම තරම් පැහැදීමක් ඇති වුණා ඒ නඩුකාරතුමා කෙරෙහි. ඒ නඩුව ගැන, මේ නඩුව දාපු විදිහ ගැන, ඒ ඔක්කොම ගැන මහ පුදුම මේ පුළුල් මේ ප්‍රකාශනයක් ඉදිරිපත් කළා. දෙපැත්තෙම පාර්ශවයේ නීතිඥයන්ට කන් දීලා එයා කිව්වේ මටත් මේක තේරෙනවා කොතන හරි අවුලක් වෙලා තියෙනවා. නමුත් මට අප දෙන්න හැකියාවක් නැහැ මේ මිනිස්සුන්ට. මොකද මේක අප ගන්නවන මහාධිකරණය කියලා. ඉතින් ඒ අනුව තමයි මේ මම අපිත් වාඩි වෙලා හිටියේ. ඉතින් ඒගොල්ලෝ වැඳලා ඒගොල්ලන් කූඩුවෙන් බහැලා යනකොට දවස් 14ට ආය ඇතුළට දානකොට අර මාංචුත් එක්ක එතන හිටපු ප්‍රධානියගේ ඇස් වලින් කඳුළු වැටුණා මගේ අතට. ඉතින් ඒ වෙලාවේ තමයි මම නැගී හිටියේ. නැගිහිල්ලා කිව්වේ ස්වාමීනි මේ සමා වෙන්න මේක වරදක් වෙන්න පුළුවන් මම මේ කරන්නේ. නමුත් මේ බුද්ධියංශ දුර්වල කිරීමෙන් විශාල අර්බුදයක් ඇති වෙන්න පුළුවන්. මොකද මගේ ඔළුවේ වැඩ කරන්නේ නැගිහිර මේ සිද්ධියනේ. ඔය යුනිට් එකෙන් තමයි ඔය මොනවාද සහරාන්ලගේ සිද්ධියනුත් හෙව්වේ. ඉතින් අපිත් සමහර කියන තොරතුරු අහලා ඇත්තද නැත්තද කියලා සනාථ කරගන්න ඔය ප්‍රාථමික මට්ටමේ ඉන්න නිලධාරීන්ගේ. ඒගොල්ලෝ සම්පූර්ණ අක්‍රිය වෙලා හිටිය 6 මාසයක් විතර. ඉතින් එතකොට අපිට තොරතුරක් තොරතුරු දුන්න පමණින් මිනිස්සු දැනුවත් කරන්න විදිහ නැහැ. මොකද ත්‍රස්තවාදී කියන එකට එතික්ස් නැහැනේ. එයාට ඕන තැනක ඕන විනාශයක් කරන්න පුළුවන්. ඉතින් ඒ ත්‍රස්ත කල්ලි ඇත්ත වශයෙන්ම රට පුරාම ස්ප්‍රෙඩ් වුණා. නැත්තම් කොහොමද නුවරඑළියේ මේ පුහුණු කඳවුරු තනන්නේ? කොහොමද වනාතෙල්ලේ පුහුණු කඳවුර? නැගෙනහිර පටන් ගත්තේ කොහොමද හලාවතට එන්නේ? ඉතින් ඒවා අපි උද්වේගයෙන් කියන්න ගියා. ඉතින් ඒව සමහර දේවල් සිදු නොවිය යුතු තිබුණා මම මුලින් කිව්වා වගේ. ඉතින් එතනදී මාව මේ රක්ෂිත බන්ධනාගාරගත කරන්න කිව්වට පස්සේ මේ එළිය හිටපු අයට ඇති වෙච්ච ආවේගයට යම් සිද්ධි ඇති වුණා. ඒක එක සිද්ධියක්. ඊළඟට ඔබ අහපු දෙවෙනි ප්‍රශ්නේ ඔය කර්මාන්ත අමාත්‍යාංශය. ඔතන මම ඒකට සහභාගී වුණේ නැහැ. එතනදී උනේ ඒ කාලේ මේ ඉතාම කියන්නේ බරපතල ගණේ චෝදනා ගොඩනක් කෙල්ලුණානේ රිෂාඩ්ට. එකක් කැලෑ කැපීම, විල්පත්තු වන විනාශය, ඒ ආදි වශයෙන් ගත්තාම ඔහුත් මේ සහරාන්ලගේ වැඩ පිළිවෙල වලට කියන්නේ අනියමින් සම්බන්ධයිද වගේ අදහස් එක්ක එයාට ලොකු චෝදනා ගොඩනක් තිබුණා. ඒ විතරක් නෙවෙයි ඔහු ඒ රටෙන් එල්ල වෙන චෝදනාවලට ඔහු පිළිතුරු දෙනවා වෙනුවට ඔහු කලේ කුලියට හය කළා මවුලවිල කීප දෙනෙකුත් හාමුදුරුවෝ කීප දෙනෙකුත් ඔහුගේ අරමුදල් ලබන ඔහුව ආරක්ෂා කරන්න පෙනී ඉන්න. එතකොට ඒක වැරදීනේ. ඒ වෙලාවේ හැටියට මොකද අපි විල්පත්තුව සමතලා කරලා තියෙන හැටි අපි දැක්කා ඒ ප්‍රේරණ කලාපේ. අනෙක් අනිත් සංසිද්ධීන් ඕන තරම් අපිට වාර්තා වෙලා තිබුණ තොරතුරු සත්‍ය ලෙස. ඉතින් මේ අපේ හාමුදුරු කණ්ඩායමක් ගිහිල්ලා මේ මේ බදුරුදින්න ඉන්නවද නැද්ද බලන්න ඕන. මේ මොකද අර ඒ දවස්වල හිටියනේ අර විජිත කියලා හාමුදුරු කෙනෙක් ඒ එතුමත් එක්ක ඒ සංඝයා වහන්සේ හොයන්න තමයි මේක ඇතුළට ගිහිල්ලා තිබුණේ. සාමාන්‍ය සිද්ධියක්. නමුත් ඉතින් ඒ දවස්වල ඉතින් ප්‍රධාන පුවතක්. ඊටාම සුළු සිද්ධියක්. නමුත් රටේ ප්‍රධාන පුවතක් බවට සාමාන්‍ය හැටි හිමනේ ඉතින්. ඒක තමයි සිද්ධිය.
උපවහන්සේ මේ කියන තරම් නම් අපි ඒක දැක්කේ නෑ මාධ්‍යෙන් ඉතා සංසුන් ආකාරයට වෙනවා. නමුත් ඊටාම කලහකාරී ප්‍රචණ්ඩ ආකාරයෙන් තමයි මේ දේවල් සිද්ධ වුණේ. අපේ මාධ්‍යේ වාර්තා වෙලා තින්නේ ඒ විදිහට. මෙහෙමයි ඉතින් කියන්නේ මේ අවි යමෝරාගෙන දඟලන එක මේ දඟලන වගේ දෙයක් නේ. නමුත් ගිහිල්ලා පොඩ්ඩක් බහිම්බස් වීමක් ඇති වුණාම ඉතින් ඒව කැමරා කාචේ සටහන් වෙන විදියයි තප්පර ගානකට එක ගොනු කරනකොට පේන්නේ මහා කෝලාහලයක්. ඉතින් දැන් උනත් පේන්නේ නැද්ද? සමහර රිය අනතුරක් වුණාට පස්සේ වෙන්නේ වෙන එකක්. හැබැයි ඒකේ එළියට එන ඉම්ප්‍රෙෂන් එක නැත්නම් එළියට එන අවුට්පුට් එක වෙන එකක් නේ. ඒක තමයි සත්‍ය. නමුත් ඇත්තම කතාව ගත්තොත් ඒක ඊට වඩා වෙනස්. දැන් උදාහරණයක් විදියට අපි කොච්චර දැන් ওই නීති විද්‍යාලේ දැන් කවුරුත් කතා කරන්නේ නැහැ නේ. දැන් ඔයගොල්ලෝ කතා කරනවා. දැන් කවුරුත් කතා කරනකොට නීති විද්‍යාලේ එකපාරක් හකීම් අධිකරණ නැමැති ඉන්න කාලේ මම තමයි මැදිහත් උනේ මේ ඒ ප්‍රශ්නේ විසඳන්න. ඒ ගිහිල්ලත් එතන විදුහල්පති එක්කලා ඉසුරුපායට ගිහිල්ලා ඒ අදාළ බලධරයන් එක්කලා අපි ගැටුණා. ඉතින් අපි කණ්ඩායමක් යනවා යන්න දුන්නේ නැතුණාට පස්සේ ඉතින් ගේට්ටු වරින්නේ නැහැ. ඉතින් එතන සිකියුරිටි කාර්යයේ වටේ පොලිසිය ඉන්නවා. ඉතින් ඒක වෙනම කතාවක්. ඒක ඒවා ගැටුම් නෙවෙයි ඇත්ත වශයෙන් යම් සිදුවීම්. ඒවා එළියට යනකොට යන්නේ ඉතින් මහා ගැටුම් හැටියට තමයි. මොකද පැයකමාරක සිද්ධියක් තප්පර ගානකට ගුණ කරගන්නත් එපා. ඉතින් අපේ රටේ මිනිස්සු පුරුදු වෙලා තියෙන්නේත් ඒ ආවේග බහුල එවැනි සංසිද්ධීන්ටත් කැමතිනේ මිනිස්සු. ඔබ වහන්සේ කිව්වා ඔබ වහන්සේගේ මේ සංවිධානයේ දේශපාලන අරමුණකින් තොරව ඒ කියන්නේ කිසිදු දේශපාලඥයෙක්ගේ මැදිහත් වීමකින් එහෙම නැත්නම් බලල් අතකින් මෙහෙයවීමකින් තොරව ක්‍රියාත්මක වන සංවිධානයක් කියලා. නමුත් අපි දැක්කා ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ජනාධිපති වුණාම ඔබ වහන්සේව පත් කරනවා එක රටක් එක නීතියක් සඳහා වූ ජනාධිපති කාර්ය සාධක බලකායට. කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ සිවිල් නීති කඩ කරපු මේ භික්ෂුන් වහන්සේට ඇයි එක රටක් එක නීතියක් හදන්න මේ විදිහේ කාර්ය සාධක බලකායක සභාපතිකම දෙන්නේ. මේක ඇත්තටම ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ උවමනාවන් වෙනුවෙන් නේද මේ සංවිධානයේ පෙනී හිටින්නේ කියලා කෙනෙකුට තර්ක කරන්න පුළුවන්. වඩා වැදගත් වෙන්නේ ඒ එක රටක් එක නීතියක් කාර්ය සාධක බලකායෙන් කරපු කාර්යනේ වැදගත් වෙන්නේ. ඇයි එක රටක් එක නීතියක් කාර්ය සාධක බලකායට මවපත් වෙන්නේ? ගෝඨාභය ජනාධිපති කරවීම සඳහා අපි මතවාදීව විශාල මේ අරගලයක් කළා රටේ. ඒක ගෝඨාභය කියලා නෙමෙයි. එතන එන්නේ කවුද? ඒද බීද සීද කියන එක අපිට අදාළ වුණේ නැහැ. හැබැයි මේ සිංහල මේ රටට වග කියන විශේෂයෙන් බටහිර කියන්නේ විශේෂයෙන් මේ බාහිර බලවේග වලින් රටේ ආරක්ෂාව තහවුරු කරන්න පුළුවන් නායකයෙක් ඒ වෙලාවේ රට ඉල්ල හිටියා. හරි. එතකොට අද ඔය බලයේ ඉන්න අය සහ අනිත් උදවියගේ ඒ කාලේ ප්‍රකාශන සහ භූමිකාවන් අරගෙන බලන්න. යුද්ධ ඉවර කළා. දේශපාලන මේ වශයෙන් බෙදුම්වාදයේ පරාජය කරගන්න බැරි වුණා. ඒක ඉස්සරහට ආවා. ඒතර බෙදුම්වාදී අඳුළු සෙවණැලි මේ රට ඇතුළේ ජාත්‍යන්තරවත් සැරිසරනවා. අනෙක් පැත්තෙන් මුළු ලෝකෙම කලාපෙටම මුළු ලෝකෙම ඇති වෙච්ච මේ ගෝලීය ජිහාද්වාදය සහ ඒ ත්‍රස්තවාදය බංග්ලාදේශෙ පිපුරුවා, ඉන්දියාවේ පිපුරුවා, ප්‍රංශෙ පිපුරුවා, ඕස්ට්‍රේලියාවේ පිපුරුවා, ඇමරිකාවේ පිපුරුවා. කොයි රටේද පිපුරුවේ නැත්තේ? එතකොට රට ඇතුළේ එවැනි තත්වයක් නිර්මාණය වුණාම ඒ කාලේ විශේෂයෙන් මේ පාස්කු සිද්ධියෙන් පස්සේ පවා මිනිස්සු තුළ හිතුණනේ මේ විශාල මේ ආකල්පයක් ඇති වුණානේ ගෝඨාභය තමයි මේකට හරියන්නේ කියලා. මොකද ගෝඨාභය එතෙන්ට ගැලපෙනවා කියලා තීරණය කරන්නේ ගෝඨාභය මහත්මයාගේ අර අතීත භාවිතාවන් දිහා බලලානේ. ඔහු ආරක්ෂක ලේකම් හැටියට මේ මහ පොළොවේ කරපු වැඩ කොටස කවුද ඒ ගැන අගය කරන්නේ? කවුරුත් මේ මොකක්වත් නොකර විදිහට නේ කතා. නමුත් එක උදාහරණයක් කියන්නම් බලන්න. දැන් ඉස්සර කෙල්ලෙකුට කොල්ලෙකුට මම මේ කෙනෙකුට කියන්න පුළුවන් කඩේ යනවා කියලා මොනව හිතාගන්න මට ප්‍රශ්නයක් නැහැ. අපි දකින සත්‍ය කතා කරන්නේ. දැන් අපි මේ කොළඹනේ ජීවත් වෙන්නේ. ඇත්ත වශයෙන්ම මිනිස්සුන්ට ඕන කරන සෞඛ්‍ය සම්පන්න ජීවිතයක් උදෙසා වූ අභ්‍යාස ටික කරගන්න ඇවිදින මන්තිරුවක් තිබුණාද කොළඹ? මිනිස්සු පාරවල් දිගේ ගියේ. හැබැයි කවුරුත් කතා කරනවාද දැන් මේ කොළඹ කොච්චර හැදලා තියෙනවද මේ මන්තිරු? කී දහහක් හවසට උදේට ඇවිදිනවද? මිනිස්සු සතුටෙන් ඉන්නවා. හරි කෙල්ල කොල්ල ලස්සනට මේ කතා කරනවා වාඩි වෙලා බංකුවක.
වෙනද නැත්තම් ගස් ගල්ලට හොරෙන් කුඩයක් උහුලගෙන නැහැ. ඒ දියුණු පරිසරයක් නිර්මාණය වුණා. ඒවෙන් ඉතුරු වෙච්ච ධනය කොච්චරද රටට? ඒ කියන්නේ දැන් උදාහරණයක් විදියට බෙහෙත් පෙති ගිලින මිනිස්සයා මේ කිලෝමීටර් 4ක් විතර ඇවිදලා යා මේ සෞඛ්‍ය සම්පන්නව ඉන්නවනම් ඇයි ඒ ගැන ඒවට අගයක් නැද්ද? එතකොට ගෝඨාභය මහත්මයා ජනාධිපති වීම ජනාධිපති කරවන්න රටේ මිනිස්සු තීරණය කළා වගේම අපිට ලොකු අභියෝගයක් තිබුණා සහ අපි අභියෝගය බාරගත්තා. මොකක්ද අභියෝගේ? ඔය පැරණි දේශපාලන න්‍යාය පත්‍රවල හිටපු ඔක්කොම අවතරේ මහින්ද රාජපක්ෂ මහත්තයලා පවා විශ්වාස කරපු දෙයක් තමයි මේ සිංහලයන්ට විතරක් රාජ්‍ය නායකයෙක් පත් කරන්න බෑ. ඒක තමයි පරණ දේශපාලන කඳවුරේ තිබිච්ච කතාව. අපිට කොච්චර මේ අපිට ඔය තරම් ඔය ආණ්ඩු පාර්ශව වලින් පවා දැන් අපි මේ මහින්දගේ ගෝලයෝ කියනවා. එහෙම නැත්නම් මේ සාටකයන්ගේ මොකද්ද මේ සාටක හාමුදුරුවෝ කියයි මේ මහින්දලගේ නෑ. ඒ මහින්දලට දරුණු විදියට ඒ කාලේ අපි ගෙන ගිය මතවාදය මේ ලොකු අභියෝගයක් වුණා ඇත්ත වශයෙන්. මොකද ඒගොල්ලෝ විශ්වාස කළා ඒකනේ විමල් වීරවංශ කිව්වේ මේක මේ නෝර්වේ කුමන්ත්‍රණයක් කියලා. මහින්ද රාජපක්ෂ මහත්මයාගේ ආණ්ඩුවෙන් මුස්ලිම් ඡන්දයින් කරන. හරි අපි එහෙම දෙයක් නෙවෙයි කියලා අපි දැකපු සත්‍ය කතා කළා. හැබැයි ඒ වෙලාවේ කවුරුත් කතා කරන්න බයෙන් හිටියේ. ඉතින් අපි උද්වේගයෙන් විතරක් නෙවෙයි බොහොම රැඩිකල් විදියට සමහර දේවල් මොකද මේක මහා ඝන කැලෑවක් වගේ හොරකමද වංචාවද දූෂණයද නැති ඇමතිවරුන්ගේ නොහොබිනාකම්ද ඕන විදියට මේක හසුරුවන්න ගත තැනදී තමයි අපි බොහොම දැඩි විදියට ඒවා හෙලා දැකලා කතා කරමින් ඉස්සරහට ආවේ නිසා අපි බොහොම මිනිස්සුන්ගේ මේ දේශපාලකයෝ මොනවා කිව්වත් මිනිස්සුන්ගේ මේ ඊටාම චිත්තාරාධනාවට පත්වෙච්ච සංවිධානයක් බවට පත් වුණා පමණක් නෙමෙයි විශාල සෝෂල් කැපිටල් එකක් අපිට තිබ්බා. සමාජ ප්‍රාග්ධනයක්. එතකොට ඒ අපි අත්පත් කරගෙන තිබිච්ච සමාජ ප්‍රාග්ධනය අපි පාවිච්චි කළා සිංහලයන්ට මේ පුළුවන් ජනාධිපති කෙනෙක් හදන්න. ඒකෙන් අදහස් වෙන්නේ මේ අනිත් ජන කොටස් මේ අපහසුතාවයකට පත් කිරීමක් අපේ පහත් කිරීමක් නෙවෙයි අපිට කරන්න පුළුවන් කියන එක අපි ඔප්පු කරලා පෙන්නවා අපි වෙනුවෙන්. අපේ මේ මතවාදය විශාල වශයෙන් රට පුරා ගෙනිච්චා. ඉතින් ඒක රැකගත්තද නැද්ද ඒක වෙනම කාරණාවක්. හරි. එතන මේ පුජ්‍යලයා කවුද කියන එකත් අපිට අදාළ නැහැ. ඒ එක රටක් එක නීතියක් පිළිබඳ සංකල්පය අපි කතා කරන්නේ 2000 ඉඳලා මේ හදිසිය ඇති වෙච්ච එකක් නෙවෙයි. එක රටක් නම් එක නීතියක් තියෙන්න ඕන. ඒක අදත් අපි පෙනී ඉන්න ඔය වෙනුවෙන්. ඔය කවුරුත් කතා කරන්න කලින් අපි තමයි ඒක දිගටම මේ මතවාදෙ ගෙනාවේ. ඉතින් ගෙනාව විතරක් නෙවෙයි මේ මහ පොළොවේ සිද්ධ වෙන, ඒ කියන්නේ මට තිබිච්ච අත්දැකීම් සම්භාරය වෙනකොට, ඒ කියන්නේ රට පුරා මං ඇවිදිනවා, පුරාවස්තු විනාශ කරනවා, හදබිම් ආක්‍රමණය කරනවා, විවිධ ආගමික කල්ලි ඇවිල්ලා සංසුන්තාවන් නැති කරනවා, සංස්කෘතික ආක්‍රමණයන් සිද්ධ වෙනවා. ඔබ විශ්වාස කරන්න මේ කතා කරන මොහොතේ ක්‍රිස්තියානි මූලධර්මවාදී සංවිධාන 500ක් මේ රට ඇතුලේ වැඩ කරනවා. මේක මෙහෙම තියෙන එකත් පුදුමයි. හරි. ඒ ආගමික සහජීවනය ඇති කරන්නද නැහැ. එක ඇජෙන්ඩා. ඉතින් මේ මතවාදය කොච්චර දුරට ගෙන ගියාද කිව්වොත් ඒ කතා කරපු හැම දෙයකටම අදාළව සාක්ෂි අපි සතුව තිබ්බා. ඉතින් ගෝඨාභය මහත්තයා ජනාධිපති වෙලා අවුරුදු 1කමාරකට විතර පස්සේ තමයි මට කතා කරලා කිව්වේ හාමුදුරනේ මම බොහෝ දෙනෙකුට කිව්වා මේක රටක් එක නීතියක් පිළිබඳ සංකල්ප පත්‍රිකාවක් හදලා අපි නීතිය හදන්න බෑ. අපි නීතිය දන්නේ. ඒ කියන්නේ නීතිය ගැන යම් කිසි කියවීමක් තිබුණාට අපේ අවසන් රාජ්‍ය උඩරට කොහොමද නීති ටික තිබුණේ? ඒ කාලේ කොහොමද ලන්දේසිකාරයෝ ඇවිල්ලා හාමුදුරුවරුන්ගෙන් මේ නීතිය පිළිබඳව හැදෑරුවේ? ඉතින් ඒවා පිළිබඳව අපිට යම්කිසි කියවීමක් තිබ්බ නිසා එක රටක් ගැන අපි කතා කළේ. ඉතින් නීතියෙන් විතරයි මේක ගොනු කරන්න පුළුවන්. ඇත්තට මේක උත්තරටත් නැගෙනහිරටත් දකුණටත් මේ සමස්ත රටට තියෙන එක නීතියක්. කොටසක් හෙල්මට් නොදා ඉන්නත්, කොටසක් හෙල්මට් දාන්නත්, එතන ඉඳලා ගත්තාම අනිත් අනිත් සංසිද්ධීන් එක නීතියක් වෙන්න එපා. ඒක මම සරල කාරණාවක් කිව්වේ. ඉතින් එතුම කතා කරලා හාඳුන්නේ මේ එක රටක එක නීතියක් පිළිබඳ සංකල්ප පත්‍රිකාවක් හදලා දෙන්න පුළුවන්ද? මම කිව්වා පුළුවන්. හැබැයි අපිට රාජ්‍යයේ කිසිම අවමතරමින් මේ පෙට්‍රල් ලීටරයක්වත් ගහන්න අපිට කිසිම මේ මොනවද ඒකට කියන්නේ ආණ්ඩුවේ දෙයක් අපිට අවශ්‍ය නැහැ. අපි මම පත් කරගන්න අයටවත් කිසිම ගෙවීමක් හෝ කිසිම වරප්‍රසාදයක් අවශ්‍ය නැහැ. අපි ස්වේච්ඡාවෙන් නිස්සරණ අධ්‍යක්ෂයෙන් මේක කරන්නම් කියලා බාර අරගෙන අපි 7 මාසයක් විතර මහන්සි වෙලා මේ හදපු report එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේකේ නිර්දේශ ගැන කතා කරන්නවත් මිනිස්සුන්ට තාම වෙලාවක් මේ අවස්ථාවක් උදා වුණේ නැහැ. මොකද මේක හදලා බාර දුන්නා මාසයක් යන්න කලින් එතුමට යන්න වුණා අරගලේ විසින්.
ඉතින් මේක හිතන්නේ අපි අනිවාර්යයෙන්ම කතා කළ යුතුයි. මොකද මේක තාම වටින අද ඔය කතා කරන කාරණාවලට අදාළ සියලු නිර්දේශ මේකේ තියෙනවා. මොකද මේක නිකම් එකක් නෙවෙයි. දිස්ත්‍රික්ක 21ක අපි ඇවිදලා ඒ වීඩියෝ එවිඩන්ස් තියෙනවා අපි ළඟ සියල්ල තියෙනවා. මිනිස්සු ජනයා රැස් කළා මිනිස්සුන්ගේ ප්‍රශ්න මිනිස්සු එක රටක එක නීතියක් ගැන මොකද්ද කියන්නේ කියන එක ගැන මිනිස්සු ඉල්ලන්නේ. ඔව් අපේ පළාතෙත් මෙහෙම වෙනවා නීතිය ක්‍රියාත්මක වෙන්නේ මෙහෙමයි ඇති හැකි අයට වෙනමයි නැති බැරි අයට වෙනමයි දේශපාලනඥයෝ මෙහෙමයි වැඩ කරන්නේ මන්නාරමට ගියාම කාදිනල්තුමාලගේ බලහත්කාරයෙන් මේක දැන් යාපනයට ගිහිපුවා මේ ඔක්කොම කිව්වේ මේ වෙනම රටක් ගැන කතාවක් නෙමෙයි. ඒ කියන්නේ දමිළ සමාජයට කතෝලික පල්ලියෙන් ඇති කරලා තියෙන බලපෑම ගැන ඒගොල්ලෝ කතා කරේ. ඒ ඔක්කොම වීඩියෝ එවිඩන්ස් තියෙනවා. ඔය කතා කරන සහජීවනය, ඔය කතා කරන සාමය නෙමෙයි මහ පොළොවේ ඇත්ත. ඉතින් ඒක අපි ලස්සන වාර්තාවක් බවට පත් කළා. ආණ්ඩුවේ කිසිම මේ ආධාරයක් නැතුව ඒක බොහොම නිසරණ අධ්‍යාසයෙන් කළේ. ඉතින් මේවා තොරතුරු ටික කොහොම හරි අනිවාර්යෙන් එළියට දානවා. නිර්දේශ 43ක් තියෙනවා. ඒක ඊටාම වටින නිර්දේශ. සංකල්ප පත්‍රිකාවක අපි හැදුවා. ඒ කියන්නේ ඔබ වහන්සේලා මේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ජනාධිපති කරවීම සඳහා අර පිටිය සකස් කිරීම තමයි එදා ඉඳලා කරලා තියෙන්නේ. මොකද ඒකනේ අර ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ජනාධිපති වුණාම අපේ අරමුණ ඉටු වුණා. අපේ සංවිධානයේ විසිරුවා හරිනවා කියලා මාධ්‍ය හමුවක් තියලා ඔබ වහන්සේලා ප්‍රකාශයටපත් කළේ. මෙහිමයි. දැන් ඇයි මේ ගෝටෙක් ගැන අල්ලගෙන දඟලන්නේ? දැන් අනුර කුමාර ගේන්න දඟලුවේ නැද්ද මිනිස්සු? ඔබ වහන්සේ කලින් කලට කවුරුත් එක පුද්ගලයෝ නායකයෝ තෝරනවා. එතකොට ගෝඨාභය වගේ කෙනෙක් රටේ ජනාධිපති වෙන්න ඕන කියලා විශාල වශයෙන් භේදයකින් තොරව නිර්පාක්ෂිකයෝ. ඒ කියන්නේ පක්ෂගතව හිටපු මිනිස්සුන්ට වඩා අලුත් પરම්පරාවන්. මොකද එතුමා මහ පොළොවේ කරලා තිබුණු වැඩ ටික දැක්කනේ ඒ යුගයේ. අතර අපිත් අපේ මතවාදයේ තිබුණේ සිංහල නායකයෙක් හදන්න ඕන, සිංහල ආණ්ඩුවක් හදන්න ඕන. මොකද මේ නීති අනපන සම්පාදනය කරගන්න විශාල වශයෙන් බලපෑම් එල්ල කළා මීට పూర్වයෙන් තිබිච්ච ආණ්ඩුවලට. දැන් උදාහරණයක් විදියට ආණ්ඩුවක් හදනකොට ඉතින් මේ සර්වපාක්ෂික ආණ්ඩුනේ හැදුනේ හැමදාම. ඒකේ වරදක් නැහැ. හැබැයි මේ සිංහල බෞද්ධයාට අත්වෙමින් තියෙන මේ අවාසනාවන්ත ඉරණම කවුද කතා කරන්නේ? අනිත් ඔක්කොම තම තමන්ගේ ඒ ආගමික න්‍යාය පත්‍රයන් අනුව නීති අනපනත් මේ සකස් කරගෙන සංස්ථාපිතව ඒවා ලියාපදිංචි කරගෙන ඒ සියල්ල කරගනිමින් ඉන්නවා. හැබැයි බෞද්ධයාගේ පාර්ශවයෙන් එකක්වත් මම හිතන්නේ අදටත් මේ සම්පූර්ණ කරගන්න බැරි වෙලා තියෙනවා. ඒ නිසා මේ බෞද්ධ සමාජයේ සිත් රිදීම් බොහොමයි. ඉතින් ඒක මොකද මේ පිටිය සකස් කිරීම කියන එක මොකද ඒ ඇති වෙන තත්වයන් එක්ක තමයි මිනිස්සු ගොනු වෙන්නේ. මොකද මේ වෙලාවේ තිබුණ ජාතික ආරක්ෂාව පිළිබඳ ලොකු ප්‍රශ්නයක්. ඊළඟට ඉතින් අද වගේම නේ පාතාල හිසෝසල මේකට උත්තරේ ගෝඨාභය කියන එක කවුරුවක්වත් අමුතුවෙන් කියන්න ඕනේ නැහැ නේ. ඒක ඒ කාලේ ඇති වෙච්ච ජනප්‍රිය මතය. ඉතින් ඒක ජයග්‍රහණය කෙරුවා. ඒක අපි කොටස්කාරයෝ වෙන්න ඇති. හැබැයි ඒක කරේ මේ මොනවද ඒගොල්ලන්ගේ පාරු වලට නැගලා නෙමෙයි. අපේ මතවාදය වෙනුවෙන් අපි අදත් ඒ වෙනුවෙන් පෙනී ඉන්නවා. අනිත් එක එතුමා මේ රටේ මේ රාජ්‍යත්වයට පත් වෙලා අරගලෙන් ගියා කියලා අපිට කිසිම මේ ගැටලුවක් ඇත්තෙත් නැහැ. නමුත් අපිට අභිමානයක් තියෙනවා. මේ මිනිහා එක මිනිහක්වත් මරන්න නැතුව අරගලේ ආවා. දැන් ලිබියාවෙත් ඔය වගේ අරගලයක් ආවා. සිරියාවේ ආවා. ඉරාකේ ආවා. දැන් බංග්ලාදේශ වෙච්ච විනාශය අපි දැක්කා. මිනිස්සු කොච්චර මැරුණාද? ඊළඳාරි දරුවෝ කොච්චර මැරුණාද? ලේ හලන්න නැතුව මේ මිනිහා බහැලා ගියානේ. ඉතින් අපි සතුටු වෙනවා අපි මේ හැදුවේ බෞද්ධ නායකයෙක් කියලා. මිනිමරන්නේ නැතුව ඒ ගෝඨාභය විතරක් නෙමෙයි ඔය වගේ රජවරු නැත්නම් ඔය වගේ මේ රාජ්‍ය නායකයෝ ඊට කලින් අපේ රජපෙළපත්වල රජවරු කොච්චර රාජ්‍ය අතහැරලා ගිහිල්ලා තියෙනවද මිනිමරන්න අකමැති කම නිසා. ඉතින් අපිට ඒ ගැන භික්ෂුන් වහන්සේලාට අපි අද සතුටු වෙනවා ඒ ගැන. මිනිස්සු මරන්නේ නැතුව බලය වෙනුවෙන් බලය අතහැරලා යෑම ගැන. නොයෙක් බෞද්ධ සංවිධාන අපේ හාමුදුරනේ මේ පහුගිය කාලේ බිහි වුණා. ඒකට සිංහලේ ඒ වගේම රාවණා බලය මෙන්න මේ වගේ සංවිධාන. එතකොට මැතිවරණයක් ආසන්නයේදී මේ සංවිධානවල ඉන්න ප්‍රධාන භූමිකාව ඉටු කරන ස්වාමින් වහන්සේ දේශපාලන වේදිකාවක ගොඩ වෙලා එක්කෝ කියනවා මොනවා හරි ඒ අපේක්ෂකයා ප්‍රවර්තනය කරන්න තමයි කටයුතු කරන්නේ. දැන් හොඳම උදාහරණේ අර ඉත්තෑකන්දේ හාමුදුරුව නාමල් රාජපක්ෂ මහත්මයාගේ වේදිකාවේ නැගලා කිව්වා NPP ආණ්ඩුවක් ආවොත් අපිට පෙරහැරක් කරන්න නැහැ.
එතකොට දානි ටිකක් ලැබෙන්නේ මෙහෙම කතා. ඊට පස්සේ මිහින්තලේ හාමුදුරුවොත් වේදිකාවක නැගලා දේශපාලන වේදිකාවක නැගලා උන්වහන්සේත් ඒ විදිහේ ප්‍රකාශ කරා. නමුත් දැන් අද මිහින්තලේ පෙරහැර පවත්වන්න රජයෙන් පූර්ණ රාජ්‍ය අනුග්‍රහය දීලා තියෙනවා. ඒ වගේම පොසොන් උත්සවයට අනුග්‍රහය දක්වලා තියෙනවා. ඒ වගේම දැන් අවුරුදු 17කට පස්සේ දළදාවත් ප්‍රදර්ශනය කරන්න කටයුතු කරලා තියෙනවා. එතකොට මේ ඇත්තටම මේ කපටි දේශපාලඥයින් භික්ෂූන් වහන්සේලාව තමන්ගේ පටු දේශපාලන අරමුණු වෙනුවෙන් පාවිච්චි කරනවා කියලා ඔබ වහන්සේට හිතෙන්නේ නැද්ද? ඒක ඉතින් 56 ඉඳලම මතක ඇති කාලේ හැමදාම එක වෙලා තියෙනවා. ඔබ වහන්සේලාත් ඒකට අහු වෙනවා. නෑ. ඒක අපිට අදාළ නෑ. මොකද අපි එහෙම අහු වෙලා නෑ කවදාකවත්. අහු වෙලත් නෑ, එහෙම පාවිච්චි වෙලත් නෑ, මේ කවුරුන් වෙනුවමත් කඩේ ගිහිල්ලත් නෑ. කඩේ ගියාය පාවිච්චි වුණාය කියලා එක එක්කෙනාට කියන්න පුළුවන්. එහෙම කියන්න පුළුවන් වෙන්නේ ඇයි? මේක තමයි මේ වෙනස. මොකද්ද වෙනස? යම්කිසි සංවිධානයක් ජනප්‍රිය වෙලා ජනතාවගේ ආකර්ෂණය දිනා ගනිමින් ඉස්සරහට ඇදෙන විට එය පවත්නා දේශපාලන ව්‍යාපාරයන්ට දේශපාලන පක්ෂවලට අභියෝගයක් වේයයි සිතා. එයයි මොකද කරන්නේ? මේ සංවිධාන එක්ක ඕවර්ටැක් කරනවා. ඒ දේශපාලන කල්ලි කවුරු හරි එක්ක ඉස්සරහෙන් හිට ගන්නවා. එතකොට දැන් අපිටත් එවැනිම දේවල් සිද්ධ වෙනවා. සමහර දේශපාලන පක්ෂවල උදවිය අපේ සංවිධානය ඉස්සර දැන් අපි සමහරට මාධ්‍ය සාකච්ඡාවක් කරනකොට ඒ කවුරුට ඇවිල්ලා මේ ළඟින් හිට ගන්නවා. එතන අනිත් අර එළිය ඉන්න අයට පේනවා අරයත් ඉන්නවා මෙතන. ඒගොල්ලන්ගේ කොන්ත්‍රාත්යක් වෙන්නේ නැති. එහෙම දේවල්ට අපිත් මුහුණ දුන්නා. ඊට පස්සේ අපේ සංවිධානය ජාතිකවත් ජාත්‍යන්තර වශයෙන් උත් පිළිගැනීමකට ලක් වෙලා පිළිගැනීමක් කියලා කියන්නේ මේ සංවිධානය ගැන හැමදාම කතා වෙනවනේ. පාර්ලිමේන්තුවේ කතා වෙනවා, ජාත්‍යන්තරව කතා වෙනවා, තානාපතිවරු කතා වෙනවා. හැම තලයකම කතා කරනවා. දැන් ඔයා දන්නවනේ සාමාන්‍යයෙන් උදාහරණයක් විදිහට ගත්තොත් ඔය ලොකු සුපර් මාකට් එකක් හරි ජනයා ගැවසෙන මේ ලොකු ආයතනයක් හදපුවාම ඒක යට බුලත් තිරකාරයෝ ඉන්නවා, කඩල කඩකාරයෝ ඉන්නවා, වඩේ විකුණන අය ඉන්නවා. සමහරවිට හොඳ රෙදි සාප්පුවක් එළියෙත් ලෝකල් රෙදි කෑලි ගෙනල්ලා විකුණනවා. අර ආයතනවල කරදරයක් තමයි, කරන්න දෙයක් නැහැ. ඒ වගේ තමයි සංවිධානත්. සමහර අපි දනුවත්වම සමහර සංවිධාන හැදුවා බුදුබල සේනාවට මේ ඇටැක් එකක් දෙන්න. දැන් ඒ නිසා නෙමෙයිද ඔය වඳ කොත්තු වඳ ජංගී බ්‍රෙෂියර් ගැන දැන් තාම අහන්නේ කෝ වඳ ඥානසාර කියලානේ. දැන් මම ඊපෙරේද මම දැක්ක ඔක ඉන්ටර්විව් එකකදී මම කියපු කෑල්ලක් අපලා දාලා තිබුණා මේ TikTok වල අර එහෙම. ඉතින් ඒ ගිහලා බලනකොට මගේ මේ මොනවද දැනගෙනද බැනලා තියෙන තරම්. ඇයි මිනිස්සු ඒ කියන්නේ ඒ අලුත් පරම්පරාව හිතන් ඉන්නේ ඇත්තටම අපි ඒක කිව්වා කියලා. ඇත්තටම කියලා තියෙන වෙන කවුරුවත්. දැන් ඒ වගේ සිද්ධ කීපයක් මම කියන්න ඕන. එක සංවිධානයක් ඇවිල්ලා ගල් ගහලා තිබුණා නෝ ලිමිට් එකට. හරි. පහවදා උදේ සියලුම පත්‍ර වාර්තා කරලා තිබුණේ BBS attack no limit විශේෂයෙන් ඉංග්‍රීසි පත්‍රවල. අපි මේ පළාතකවත් ඉඳලා නැහැ අපිට එහෙම පැමිණිල්ලකුත් නැහැ අද වෙනකම්. ඊළඟට ෆැෂන් බග් එකකට ගැහුවා කවුරු හරි. සිද්ධිය වෙන එකක්. ගල් ගහන්න වෙන කවුරුවත්. මාධ්‍ය වල වාර්තා කරන්නේ BBS attack ෆැෂන් බග්. ඒ වගේම දැන් සමහර කොල්ලෝ ඒ දවස්වල ඇවිල්ලා නානා විදාය සමහර සංඝයා වහන්සේලා පවා ඇවිල්ලා මේ ඔන්න කතා කරනවා හාමුදුරනේ මාර වැඩේ මේ බලන්නකෝ මේ බ්‍රෙෂියර් වගේක් ගෙනල්ලා තියෙනවා අපේ අක්කත් රටින් ඉඳලා එනකොට ගෙනාවා මෙහෙමයි මේක බලන්නකෝ මේ ජෙල් එකක් තියෙනවා මේක වෙන්න නැති මේ වඳ කරන්න ඉතින් ඔන්න ගෙනල්ලා මම හිතන්නේ බ්‍රෙෂියර් දුසිමක් විතර ගෙනාවා මෙහි අපේ ඔෆිස් එකට හරි ඊළඟට කෑමවල මේ මෙහෙම වෙලා තියෙනවා මෙහෙම වෙලා තියෙනවා අපේ ඉල්ලීමුනේ මොකද්ද කරුණා කළා ඔය වගේ ගොන් කතා අවිද්‍යාත්මක දේවල් කියන්න එපා. මොකද ලැබ් එකක මේ පරීක්ෂණාගාරයක මේවා පරීක්ෂණයට ලක් කරන්නේ නැතුව ඔය වගේ මෝඩ කතා කීමෙන් වෙන්නේ අපේ අභිමතාර්ථ නැත්නම් අපේ සංවිධානයේ අරමුණු සඵල කරගන්න බැරි වෙනවා. ඒ වගේ මේ ගමන මේ අවුල් කරන්න මේකට නරක නාම එකතු කරන්න මේ ඇන්චු පැන්චු මේ පොඩි උන් මේ කරපු වැඩවලින් ඒ සියල්ල මගේ account එකට තමයි බැර වුනේ. මොකද උන් අපිත් එක්ක ඉඳලා ෆොටෝ එකක් ගහලා ඒගොල්ලන්ගේ මේ වේගේ දාපුවාම ඒ පුජ්‍යලේ ගොහම වඳකොත්තුවක් ගැන ඒක බැර වෙන්නේ මට. ඉතින් ඕක තමයි සත්‍ය කතාව. ඉතින් ඒ නිසා හුඟක් දේවල් මේ අත වශයෙන් ඒ වගේ තමයි සිද්ධ වුනේ. ඒ වගේම දැන් ඔය මිහින්තලේ හාමුදුරු ගැන කිව්වා. මම දැක තම සමහර ඔය සජබ වේදිකාවේ තර වේදිකාවෙත් පෙරහැර කරන්න දෙන එකක් නෑ. අරවා මේවා මහා කතන්දර ගොඩක්. මම ඒව ඇත්තටම පිළිකුලෙන් බැහැර කරනවා.
මේ මොකද ඒව දේශපාලන කතා ඕන කෙනෙකුට දේශපාලනය කරන්න පුළුවන් ප්‍රශ්නේ තියෙන්නේ ඒ පක්ෂ දේශපාලනිකව ඒ වැඩ කරන අයත් වැඩේ වල තියෙන මේ ජාතික වැඩක් කියනකොට ඒගොල්ලන්ට අපිත් එක්ක ඉන්න පුළුවන් නේ. ඉතින් මිනිස්සු එක හැන්දෙන් තමයි එතකොට බෙදන්නේ. ඒක ලොකු ප්‍රශ්නයක්. ඉතින් දැන් හරි හොඳයි තමන් මොකක් හරි දේශපාලන මතයක් දරනවා නම් පොහොට්ටුවත් එක්ක යන හාමුදුරුවෝ පොහොට්ටුවත් එක්ක යන එහෙම තියෙනවනේ. දැන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ගත්තොත් ශ්‍රී ලංකා නිදහස් භික්ෂු පෙරමුණ. එක්සත් ජාතික පක්ෂය ගත්තොත් එක්සත් ජාතික භික්ෂු පෙරමුණ. ජනතා යුක්ති පෙරමුණ ගත්තොත් ජාතික භික්ෂු පෙරමුණ. ඔය හැම එකටම භික්ෂු පෙරමුණ තුන චන්ද්‍රිකානෝන් ඉන්න කාලේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මේට සම්බන්ධ භික්ෂු පෙරමුණ. එහෙම තිබ්බා. ඉතින් හැම ඔය නායකයෙක් වටා මෙහෙම භික්ෂු පෙරමුණ තිබුණා. ඉතින් ඒ ඇත්තට මේ තැන්වල හිට ගන්නව නම් හොඳයි. අද මෙතන ඉන්නවා හෙට කිසි ප්‍රතිපත්තියක් නැහැ නැත්තම්. ඒතර දන්නවා මේ හාමුදුරුවෝ ඉන්නේ පොහොට්ටුවත් එක්ක. මේ හාමුදුරුවෝලා ඉන්නේ හවලුත් එක්ක. මේගොල්ලෝ ඉන්නේ සජබෙත් එක්ක. මේගොල්ලෝ ඉන්නේ ජයිපෙත් එක්ක. දැන් එහෙම නොවි ඒවත් එක්කත් ඉන්නවා. ඒ වේදිකාවලටත් නගිනවා. ඒ උත්සවයටත් යනවා. ඇවිල්ලා අපිත් එක්කත් ඉන්නවා. ඒතර මිනිස්සු නිගමනය කරනවා මේ ඔක්කොම එකට වෙන්නේ නැති මේ කැඳහැලිය කන්නේ කියලා. අනිත් වැදගත්ම දේ තමයි මේ මිහින්තලේ හාමුදුරුවන්ගේ භූමිකාව. මිහින්තලේ වගේ තැනක ඉන්න භික්ෂුවක් කවුරු හෝ වේවා. එතන ඉන්නේ ධම්මරතන හාමුදුරුවෝ වෙන කවුද අපිට අදාළ නැහැ. හැබැයි මේ රටේ මූලස්ථාන දේශපාලනය නොකළ යුතුයි. මූලස්ථානයක් කියන්නේ මූලස්ථානයක්. ඕනෑම එක අටම ස්ථාන වෙන්න පුළුවන්, මයංගනේ වෙන්න පුළුවන්, සොළොස්ම ස්ථාන වෙන්න පුළුවන්, කැලණිය බෙල්ලන්ගල වෙන්න. මොකද මේවා සමස්ත ජනතාව මේ බෞද්ධයන්ට අයිති දේපොළ නෙමෙයි. මේ කවුරු හරි බාරකාරයෝ විතරනේ මෙතන ඉන්නේ. ඒගොල්ලන්ට අයිතියක් නැහැ දේශපාලනය කරන්න. ඒගොල්ලෝ සමස්තයේ වැඳුම් පිදුම් ලබාගෙන ඒ ආයතන නඩත්තු කිරීමයි කළ යුත්තේ. එහෙම නැතුව එක කල්ලි වලට මේ පක්ෂ වලට මේ හේතු වෙලා මේක කරන්න ගියොත් මොකද වෙන්නේ? එක කොටසකගේ ප්‍රසාදයටපත් වෙනවා අනිත් කොටසේ විරෝධයට ලක් වෙනවා. දැන් මිහින්තලේ හාමුදුරුවෝ බරපතල වරදක් කරන්නේ දේශපාලනයේ වියුක්ත වෙලා ඒක ඓතිහාසික තැනක. ඒක මේ ආගේ අම්මගේ අප්පගේ බූදලයක් නෙවෙයිනේ. මිහින්තලේ කියන්නේ මේ රටේ පොදු උරුමයක්. බෞද්ධයන්ගේ කියන්නේ සංස්කෘතික උරුමේ දායාදේනේ. ඒ කියන්නේ මහා සංස්කෘතියක උරුමේ තියෙන එතන. ඒ මහා සංස්කෘතික උරුමේ ආරම්භ කරපු තැන. ඒතර යා මොකටද දේශපාලනය කරන්න යන්නේ? මොකද කොයි ආණ්ඩුව ආවත් ඒ මූලස්ථාන ආරක්ෂා කිරීම, සංවර්ධනය කිරීම, ඒවයි පටන් ගත්තනම් පෙරහැරක් ඒක පවත්වගෙන යාම, පඩිපෙළ කැඩිලා නම් පඩිපෙළ හදන එක, සංඝාවාසය කැඩිලා නම් සංඝාවාසය හදන එක, හරි චෛත්‍ය ප්‍රශ්නයක් නම් ඒක රාජ්‍යයේ වගකීමක්. මොකද ඒ සමස්තය අද ඊයේ නෙමෙයි. සුදු ආණ්ඩුව තියෙනකොට පවා. හරි. සුද්ධපවායක පිළිගත් අනුලංඝනීය කාරණාවක් රට බාර දෙනකොටත් දිවසුමෙන් කිව්වේ මොකද්ද? බුද්ධඝමට විතරක් අත තියන්න එපා. ඒ වගන්තිය එලෙසම තියන්න ඕන. ඒක රැක ගැනීම, ආරක්ෂා කිරීම, පෝෂණය කිරීම රාජ්‍යයේ වගකීම කියලා. ඒක අදයි එක නෙවෙයි. ඉතිහාසයේ පුරාම මේ බුදු සමය කියන එක රාජ්‍යත් එක්ක තමයි පවත්වාගෙන ආවේ. ඉතින් ඒක අනුල්ලංඝනීය කාරණාවක්. ඒ නිසා අනිත් හාමුදුරුවෝ පක්ෂ දේශපාලනය කරන එකයි මූලස්ථානවල හාමුදුරුවෝ දේශපාලනය කරන එකයි දෙකක් ඕනේ නොකළ යුතුයි. මොකද මේ මූලස්ථානවල ඉන්න අය හැමෝට වෙන්න පුළුවන්කම තියෙන්න එපා. දැන් මිහින්තලේ නොයා ඉන්න පුළුවන්ද මිහින්තලේ හාමුදුරුවෝ අපේ පක්ෂය කියලා අනිත් පක්ෂයට එහෙම බෑනේ. හැමෝම එතෙන්ට ගිහිල්ලා වැඳලා පුදලා එන්න පුළුවන් පරිසරය හදා ගන්න ඕනේ. ඉතින් ඒ හාමුදුරුවෝ දැන් මේකේ හිටියා. ඊට කලින් ඉතින් UNP එකත් එක්ක වැඩ කළා. ඊට කලින් ජානක පෙරේරාත් එක්කලා වැඩ කළා. මොකක් හරි දේශපාලන උණක් ඇති. ඒකට මිහින්තලේ ගහව ගන්න හොඳ නැහැ. මේ මූලස්ථාන දේශපාලනය කරන්න හොඳ නැහැ අත් වශයෙන්. මම කිව්වා එහලට කීපතාවක කරන්නත් එපා කියලා. ඔබ වහන්සේ පහුගිය දවසක කියනවා මේ පාස්කු ප්‍රහාරයේ මහ මොලකරුවන් ඔබ වහන්සේ දන්නවා කියලා. එතකොට දැන් මේ රටේ ආරක්ෂකාංශ, පොලිසිය, බුද්ධ්‍යංශ මේවා සක්‍රියව ක්‍රියාත්මක වෙනවා. එතකොට මේ ආයතන නොදන්න මේ පන්සලක ඉන්න ඔබ වහන්සේ කොහොමද මේ පාස්කු ප්‍රහාරයේ මහ මොලකරුවන් දන්නේ? යමක් අධ්‍යයන කරපු බහුතර හරක් ඉන්න රටක ඔය ඕක අහන එක සාධාරණයිනේ. ආරක්ෂකාංශ වලට මේක හරියට කියවා ගන්න පුළුවන් වුණා නම් පාස්කු ප්‍රහාරය වළක්ව ගන්න තිබ්බනේ. අපි අද ඊයේ නෙවෙයි මේව ගැන කතා කරන්නේ. මේව ගැන මේ සංස්කෘතික ආක්‍රමණයන් සහ මේ ගෝලීය ඇති වෙන ත්‍රස්තවාදී කල්ලි කණ්ඩායම් සහ මේ මතවාදයන් ගැන අපි අධ්‍යයනය කරන්නේ 2000 වගේ කාලේ ඉඳලා. අද ඊයේක නෙවෙයි. හරි? අද මේ නිකන් ඔය මේ අනුන් කන මස් කටු කාලා බුරණ නරි මේවා නොදැක්කට මම දැක්ක ඔය පෙරදත් ඔය මේ අමන නීතිඥයෝ වගේක් එහෙම නොහා සාහසික විදියට අපිට ගරහා කරන ප්‍රශ්නයක් නෑ මොනවද දැනගෙනද
හැබැයි අපි මේ න්‍යායාත්මකව ලියලා තියෙන පොතපත කියවලා ඒ වගේ වර්ධනීය තත්වයන් දැකලා ඒගොල්ලන් අවි අතදරීම දක්වා වූ ගමන් මාර්ගයේ සකස් වෙච්ච ආකාරය දැකලා ඒගොල්ලන්ව මොටිවේට් කරපු හැටි ජාත්‍යන්තර වශයෙන් හිටපු ත්‍රස්ත කල්ලි වලට සම්බන්ධ ආගමික දේශිකයෝ ලංකාවට ආපු අවස්ථා ඒ අවස්ථාවල අපි විරෝධය දක්වලා තිනවා. ඉතින් මම 20 වාරයකට වැඩි ලිඛිතව අපි යවලා තියෙනවානේ ඒ ආණ්ඩුව වලට මෙහෙම ප්‍රශ්නයක් වෙන්න පුළුවන් කියලා රටේ. 20 වතාවකට වැඩි. කාදිරන් තුමා යවලා තියෙනවද? ඉතින් මම හිතනවා මම ඉස්සරහට මට මේක කතා කරලා ඇති වැඩකුත් නැහැ. මම ඒ අභියෝගය කියන්නේ මම අභියෝග කරලා තියෙනවා ආණ්ඩුවට හරි ඕන කෙනෙකුට එන්න අපිට කතා කරන්න පුළුවන්. හැබැයි මේ නිකන් ඕන තැන් වලට මම ඒක දෙන්නේ. ඒක අදාළ දේ ජනාධිපතිතුමාට කියනවා. මොකද සැකයක් නේ මේකේ තියෙන්නේ. මේක ඉෂ්ට නොවුනහම හැම ජනාධිපති කෙනෙක්ම අපහසුතාවයටපත් වෙනවා. ඉතින් මේ වර්තමාන ජනාධිපතිතුමා අපේ ජනාධිපති රටේ ජනාධිපති. ඉතින් එතුමට අපිට කියන්න පුළුවන් දේවල් ප්‍රමාණයක් තියෙනවා. හැබැයි එළිය කියන්න බැරි. ඉතින් ඒ ජනාධිපති වගේ කෙනෙකුට කියනවා හැරෙන්න වෙන කාටවත් කියලා වැඩකුත් නැහැ. මොකද දැන් ඉතින් එහෙනම් මේ පරීක්ෂණවල මොනවා හරි දෙයක තියෙන්න ඕනනේ මොකක් හරි සාධනීය උත්තරයක් නේ. දැන් කමිෂන් වාර්තා කොමිසමක් ඇඳේව කමිෂන් වාර්තා තියෙනවා එක්ක ඔය එළියට දාන්න ඕනේ. එහෙම කරන්නේත් නැත්තා. මිනිසු තුල සැක සංකා වරින් වර ඇවිල්ලා ඒකයි මම මේ වතාවෙත් මම මේක ඉවර කරන්න මේ පරිච්ඡේද ඉවර කරන්න කියලා ඉල්ලුවේ ඒක නිසා. ඉතින් අපි යම් තොරතුරු දන්න හින්දා. ඉතින් දැනගත්ත විතරක් නෙමෙයි මේ ප්‍රහාරය වළක්වා ගැනීම සඳහා අසීමාන්තික වාර ගණනක් රට පුරා යමින් බණ කියමින් බොදු සමුළු පවත්වමින් මාධ්‍ය හමු පවත්වමින් උද්ඝෝෂණ කරමින් මේ රට තුල මොකද මේ මම කියවනේ මේ ගෝලීයව ඇතිවෙන මේ සමහර ආගමික න්‍යායන් වර්ධවා කියවා ගත්තු උදවියගේ කෙලවර දුක්ඛාන්තයක්. ඒක නිසා වහාම මේක නතර කරන්න. මොකද හේතුව මේක පිළිකාවක් වගේ වර්ධනය වෙනවා. දැන් පිළිකාව කිව්ව කියලා මම මේ වතාව හිරේ දෙන්නේ. මුස්ලිම් මන්තවාදය කියන්නේ පිළිකාවක් බඳුයි කියලා. මොකද පිළිකාවක් කියන එක වර්ධනය වෙනවා. ඒක වර්ධනය වෙන්න කලින් දැන් අපිට ශරීර කූඩුවකට පිළිකාවක් හැදුනොත් මොකද කරන්නේ? වෛද්‍යවරයා කියනවා ආට මේ තියෙන පරීක්ෂණ නෝනම් මේ පිළිකාවක් තියෙනවා. හැබැයි ඉක්මනට මේකට ට්‍රීට් කරන්න. ට්‍රීට් කරේ නැත්තම් මේක ස්ප්‍රෙඩ් වෙනවා. පැතිරෙනවා. පැතිරිච්ච කෙනෙක් හම්බුනොත් මොකද කරන්නේ? දැන් කරන්න දෙයක් නැහැ මොන හරි කාලා බණක් භාවනාවක් කරලා ඉන්න කොයි වෙලේ හරි මැරෙන්න පුළුවන්. එතකොට මේව වැළඳෙන්නේ ආණ්ඩුව වලට නෙවෙයිනේ. කසුන්. මේව වැළඳෙන්නේ රටකට. රටකට මේක වැළඳුනහම දැන් LTT පළපැදියම් වුණානේ. ආණ්ඩු කීයක් ආවද ගියාද? කී දහයක් මැරුණාද? ඒක ආණ්ඩුවකට නෙවෙයි වැළඳින්නේ රටට. අපි පෙනේ ඉන්නේ මේ අවුරුදු 5න් පාරන ආණ්ඩු කතිකබල් ආණ්ඩු රකින්න හරි ආණ්ඩුගේ නෙවෙයි අපි පෙනේ ඉන්නේ රට පිළිබඳ කාරණාවත් එක්ක. රට තමයි අපිට වැදගත්. රට තමයි ඒක. එතකොට මේ පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් මම දැක්කා මේ හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහත්මයාත් මේ ඔහු දන්නවා මේ මහමොලකරුවන් කියලා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ඇවිල්ලා ප්‍රකාශයක් දුන්නා. ඒ වගේම පොතකුත් රචනා කරලා තියෙනවා පාස්කු ප්‍රහාරය ගැන. එතකොට පාස්කු ප්‍රහාරය වෙනකොට හිටපු ජනාධිපතිවරයා ඔහු. එතකොට දැන් මේ මාධ්‍යයෙන් ප්‍රසිද්ධියක් ලබා ගන්න. එහෙම නැත්නම් මොනවා හරි අපිත් ඉන්නවා මේක ඇතුලේ කියලා පොඩ්ඩක් පෙන්වන්න. එහෙම නැත්නම් මේ යන පරීක්ෂණ වෙනාතකට හරවන්න කරන උත්සාහයක් නේද මේක? පරීක්ෂණ මේ වෙනාතකට හරවන්න. එතන ඉන්නේ බබ්බු නෙවෙයිනේ. මොකටද පරීක්ෂණය කවුරු හරි කියන දේවල් වලට පරීක්ෂණ මේ අත හරවන්න. ඉක්මනට පරීක්ෂණ කළ ප්‍රතිඵල එළියට දුන්නා නම් ඉවරයිනේ. මේක ප්‍රමාද කරන්න තමයි සැකෙන්නේ. දැන් කාදිනල්තුමා මේ බෝම්බ අතාරින්නේ පල්ලියේද එයාගේ මේ සබත් දේශනාවේද නෑ. එයා කතා කරන්නේත් මාධ්‍යයට. හරි? අනිත් අය කතා කරන්නේත් මේක සාකච්ඡා කරන්නේ මාධ්‍ය වුණාම ඒ නගන ප්‍රශ්න අපිට උත්තර දෙන්න වෙන්නේත් මාධ්‍යම තමයි. වෙන තරම් නෑ දැනුවත් කරන්න. මොකද අපි නිරන්තරව මේක දැනුම්වත් කරන්නේ තවමත් ඒ තියෙන තරජනය මේ නතර වෙලා නැති නිසා. ඒක ඒ ආගමික වශයෙන් ඒ වැරදියට ආගම කියවා ගැනීමෙන් ඒ මොකද දැන් මේක දිගට මට කතා කරන්න ගියපම මම අප්‍රසන්න මිනිහෙක් වෙනවා. මේ පාස්කුවක් මේ මුස්ලිම් මිනිස්සුත් එක්ක මොකද්ද මේ හාඳුනලා තියෙන වෛරය කියලා. මුස්ලිම් මිනිස්සුත් එක්ක මේ වෛරයකට නෙමෙයි මේ කතා කරන්නේ. මුස්ලිම් සමාජයට කට උත්තර නැති වෙන ලෙවල් එකේ කට උත්තර නැති වෙන තරමේ මේ අන්තවාදී මූලධර්මවාදී ක්‍රියාකාරකම් මේ කතා ඔයත් එක්ක මේ ඉන්ටර්විව් එක කරන මොහොතේ
වර්ධනය වෙනවා. ඔබ වහන්සේ කියන්නේ මේ රටේ ආරක්ෂකාංශ බුද්ධ්‍යංශ දුර්වලයි කියලාද? ආරක්ෂකාංශයකට බුද්ධ්‍යංශයකට කොහොමද ආගමික අයිඩියොලොජි එකක් පරාජය කරන්න පුළුවන්? ඒගොල්ලන්ට පුළුවන් හොරු අල්ලනවා වගේ බඩු අතේ තිබුණොත් අල්ල ගන්න පුළුවන්. හැබැයි මේ පොතක තියෙන දේවල් කියවලා ඔළුවෙන් සන්නද්ධ වෙන කෙනෙක් කොහොමද මොනිටර් කරන්නේ? දැන් ඔය පහුගිය දවස්වල මම ඊයේ පෙරේදත් කිව්වේ දැන් ඕස්ට්‍රේලියාවේ මේ ලස්සන පැයක මේ වාර්තාමය වැඩසටහනක් කළා වැඩිමහල් සහෝදරයෝ දෙන්නෙක් ඒ දෙන්න ISIS එකේ තමන්ගේ එක කුසේ උපන් බාල මල්ලිව මොටිවේට් කරනවා ගුවන් යානයක විශාල ගුවන් යානයක් මේ ඉතිහාඩ් එකට අයිති පුපුරවා හරින්න. තමන්ගේ එක කුසේ උපන් මල්ලි මේ ඒකට යොදාගන්නේ. ඒ මලය දන්නේ නැහැ. ඒතර ඒ ආරක්ෂකාංශ සීරුවෙන් ඉඳලා මොකද්ද යාව නිමිති කරගත්තේ? තමන්ගේ මේ බාල මල්ලිව ලෙබනන් ඉඳලා ඕස්ට්‍රේලියාවට යවන්න හදන මේ එන්න තියෙන ෆ්ලයිට් එකට මෙයා නග්ගන්න හදනවා ලොකු ග්‍රයින්ඩර් එකක තමයි මේක මේ බෝම්බේ සකස් කරන්නේ. මොහු වෙනද කවදාකවත් නැතුව ඒ මල්ලිගේ බාල මලය කියන කෙනා ට්‍රැවල් කරන කෙනෙක් රටවල් වල කවදාකවත් නැතුව අර මේක ප්ලෑන් කරපු එක සහෝදරයෝ දෙන්න මෙයත් එක්ක එයාපෝට් එකට ඇවිල්ලා එක සහෝදරයෙක් මෙයාව වැඩිපුර වැළඳගෙන ඉන්නවා විනාඩි 5ක් විතර. එතකොට අර කැමරාවෙන් බලන් ඉන්න ආරක්ෂකව කල්පනා කරනවා මේ සමුදීමකදී ඔච්චරලා බදාගෙන ඉන්න හේතුවක් නැහැනේ. ඔන්න ඒ ඔස්සේ ඇලර්ට් එකේ ඉන්නකොට මෙයාගේ ගමන් මල්ල අපි කියන්නේ හෑන්ඩ් ලගේජ් එක සාමාන්‍යයෙන් යුරෝප රටවල් වල අර දෙවතාවක් විතර චෙක් වෙනවනේ හෑන්ඩ් ලගේජ් එකක් චෙක් කරනවා යම් තැනක ෆ්ලයිට් එකට යන්න ඕන්න මෙන්න කියලා තියෙන්නේ. එතෙන්දි බලනකොට බර වැඩි. මේක අයින් කරන්න බර වැඩි කියලා කියනකොට අර වැළඳගත්ත අයියා ඇවිල්ලා බෑග් එක අරගෙන දුවනවා. ඉතින් එහෙමයි මේ අයිඩියොලොජි එක ක්‍රියේට් වෙන්නේ. ඒකයි මේකේ තියෙන ප්‍රශ්නේ. අපේ රටේ ආරක්ෂකංශ අපොහසත් කියන එකනේ මම මේ කියන්නේ මේක ආගමික මතවාදයක් එක්කනේ මේක මේ වැඩි දියුණු වෙන්නේ. ඉතින් ඒකේ කෙලවර ඇත්තටම දරුණුයි. අපරාධේ. ඒක දැන් ඔය අපි හඬ ගෑමේ හඬ ගාලා කෑ ගහලා මේ කියන්නේ මුස්ලිම් සමාජයටත්. ඒක අපිට අද අපහාස කරාට කමක් නැහැ. මේ මිනිස්සු කවදා හරි තේරුම් ගනි. මොකද මේක මම අදත් බරපතල විශ්වාස කරනවා. ආරක්ෂක අංශවලට මේක නවත්තන්න බෑ. මේ ආගමික අන්තවාදය තුල සන්නද්ධ වන ආගම වැරදියට කියවා ගැනීමෙන් සන්නද්ධ වන මේ කොටස් යම් කිසි විදිහකට මර්ධනය කරන්න පුළුවන්. ඒ අය පුනරුත්ථාපන මේ වැඩකට ගන්න පුළුවන් ගෙදර ඉන්න අයට. දැන් ගෙදර ඉන්න අම්මට තාත්තට තේරෙන්නේ නැද්ද? Tamanගේ දරුවෝ 3 දෙනෙක් ඉන්නව හෝ 4 දෙනෙක් ඉන්නවා මේ ටිකක් වෙනස් හැසිරීමක් වෙනත් මගක යන්න හදනකොට ඒක තේරෙන්නේ නැද්ද? ඒගොල්ලන්ට මේක ගේ ඇතුලේ Tamanගේ පල්ලිය ඇතුලේ මේක නවත්ත ගන්න බලන්න. මොකද අපි බෞද්ධයන් හැට අපේ දේශන අපේ ඕන එකක් විවෘතයිනේ. අපි බණ කියන්නේ පූජා කරන්නේ පින්කම් කරන්නේ මුළු ගමටම ස්පීකර් දාලා අපිට හංගන්න දෙයක් නැහැ නේ විවෘතයි. ඉතින් ඒ වගේ මුස්ලිම් පල්ලි වල ඒගොල්ලන්ට පුළුවන් ඒ ප්‍රධානීන්ට මේ එහෙම නොමග යන කවුරු හරි ඉන්නවා නම් ඒගොල්ලන්ව මේ මොනිටර් කරගෙන ඒගොල්ලන්ව පුනරුත්ථාපනය කළා ඒගොල්ලන්ට පුළුවන් ඒක තලා දාන්න ඒ විසගොහර සර්පයා. පාර්ලිමේන්තු මන්ත්‍රී ශානක්‍යන් රාසමාණික්කම් මහත්මයා පාර්ලිමේන්තුවේදී මේ පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් දීර්ඝ විස්තරයක් කරනවා. ඔහු සඳහන් කරනවා මේක මේ සිවනසතුරේ චන්ද්‍රකාන්තන් හෙවත් පිල්ලයන් ප්‍රමුඛ කරගත්ත මේ ට්‍රිපෝලි ප්ලැටූන් කියලා සංවිධානයක් තමයි මේක ක්‍රියාත්මක කරන්නේ. මෙතන ඉන්නවා මේ ආමි මොහිදීන් කියලා පුද්ගලයෙක්. මෙන්න මේ පුද්ගලයින් නේද ඔබ වහන්සේ කියන මේ මහා මොලකරුවන් කියලා ඔය කියන්න හදන කට්ටිය. මම අපි ඒව ගැන කතා නොකරමු. මොකද മന്ത്രിවරයෙකුට වරප්‍රසාද තියෙනවා පාර්ලිමේන්තුවේ. එතකොට පාර්ලිමේන්තු වරප්‍රසාදයට ඒගොල්ලන්ට ඕන නමක් ගමක් කෙලිදරව් කරන්න පුළුවන්. හැබැයි මට එළියේ වරප්‍රසාදේ නැහනේ. ඒ නිසා තමයි මම කිව්වේ මම දන්න දේවල් ජනාධිපතිතුමාට කියන්නම් කියලා. ඉතින් මම ඒක අදත් ඒ ස්ථාවරේ ඉන්නේ. ඒගොල්ලන්ට අවශ්‍ය නම් මට ඒක කියන්න පුළුවන්. නැත්නම් ඉතින් මට කිසිම ප්‍රශ්නයක් නැහැනේ. ඉතින් මේකත් හරියට අන්දයෝ ඇත්තු අර අලිය අඳුරගන්න විදියට තමයි. කනාල්වල කියනවා මේ අලිය වෙන්නේ නැති කියලා. දලයාල්වල කියනවා නැට්ටල්වල කියනවා එහෙමනේ. දැන් මේ මොන මේ බහුබූත පිස්සෝයක් ඉන්න රටක් නේ මේ. ලෝකෙ කොහෙද ඔය වගේ ප්‍රහාරවල මහමලකරුවෝ හොයන්නේ? දැන් ඇමරිකාවේ 9යි 11 අල් කයිඩා එකෙන් ගැහුවා. 4000ක් විතර මැරුණා. මහමලකරුවෝ හෙව්වද? රුසියාවේ පිපුරුවා. මහමලකරුවෝ හෙව්වද?
ඊළඟට තායිලන්තේ පිපුරුවා මහමලු කරුව හෙව්වද? ප්‍රංශ කීපාරක් පිපුරුවාද? මහමලු කරුව හෙව්වද? ඒ වුණාට දැන් ඔබ වහන්සේ කියනවා මහමලු කරුව ගන්නවා කියලා. බංගලාදේශේ පිපුරුවා මහමලු කරුව ඉන්නවද? හෙව්වද? ඕස්ට්‍රේලියාවේ පිපුරුවා මහමලු කරුව හෙව්වද? මේ නවසීලන්තේ පිපුරුවා මහමලු කරුව හෙව්වද? මේ ප්‍රහාරයෙන් පස්සෙත් ISIS එක කිව්වනම් අපි මේක අපි තමයි කරේ කියලා ඒගොල්ලෝ කිව්වනේ. ඒ කියලා ඉවර වෙලා තියෙද්දිත් කොමිසමක් දාලා ඒ තොරතුරුත් අනාවරණය වෙමින් තිබියදීනේ අර තුන් දෙනෙක් ඔය කාදරතුමායි මනුෂයි හරිනුයි නේ කිව්වේ මේ මහමල කාර්යයක් ඉන්නවයි කියලා මේකේ. ඔන්න ඊට පස්සේ අර ඔක්කොම නවත්තලා මහමල කරුවෙක් හොයන්න පටන් ගත්තා. ඉතින් ඊට පස්සේ අපිත් ඊට පස්සේ තමයි හොයන්න ගත්තේ ඇත්තටම මේ රට ඇතුලේ මේක ක්‍රියේට් කරන්න කවුරු හරි මේ මුල් වෙච්ච කෙනෙක් ඉන්න එපා. මේ අයිඩියොලොජි එක පළපැදියම් කරන්න මේ තරුණයන්ව ඒවට යොමු කරන්න කවුරු හරි. ඉතින් ඊට අදාළ පුද්ගලයෝ අපි දන්නවා. ඒගොල්ලන් අද නිදහසේ ඉන්නවා එළියේ. ඒ නම් ටික තමයි මම කියන්නම් කියලා කිව්වේ. මට කියන්න කිසි බාධාවක් නැහැ. ඉතින් මේ මහමල කරුවෝ හොයන මේක ගොන් වැඩක් නේ. ලෝකෙ කොහෙද එහෙම මහමල කරුවෝ ඉන්නේ මේ ත්‍රස්ත කල්ලිවර ඒ සංවිධානය විසින් වගකීම් බාර ගන්න ඕනේ. අපි තමයි මේක කරේ කියලා. ISIS එක මේක බාරගත්තයින් පස්සේ අපි බලන්න ඕන ඒ ISIS එක වගේ මේ ත්‍රස්තවාදී කල්ලිවලට ආධාර අනුබල දෙන සහ ඒ මතවාදය තුළ ගොඩනැගෙන වැඩපිළිවෙල එපා අපි නතර කරන්න මේ රටේ. දැන් ඒකනේ අපි 2013 ඉඳලා මේක කෑ ගහලා කියන්නේ මේ වගේ මේ වගේ බොකෝ හරාම් වෙන්න පුළුවන්, ISIS වෙන්න පුළුවන්, අල් ෂබාබ් වෙන්න පුළුවන්, අල් කයිඩා වෙන්න පුළුවන්, අල් ජිහාද් වෙන්න පුළුවන්, ලක්ෂයි ටොයිබා වෙන්න පුළුවන්. ඔය තියෙන තලිබාන්ල වෙන්න පුළුවන්. මේ තියෙන කල්ලිවලට මේ රටේ තරුණයෝ ආකර්ෂණය වෙනවා. වුන් මේ ලෝකේ පුරා සිද්ධ වෙන තත්වයන් දැන් එංගලන්තේ කොච්චර පිපුරුවද? එංගලන්තේ තියෙනවා මුස්ලිම් ක්‍රිස්තියානි ගැටුමක්. ඒක හදලා තියෙන්නේ මේ බුදුබල සේන හරි අපිද? එංගලන්තේ. ප්‍රංශේ තියෙනවා ක්‍රිස්තියානි මුස්ලිම් ගැටුමක්. ඒක හදලා තියෙන්නේත් අපිද? එරිත්‍රියාවේ මුස්ලිම් ක්‍රිස්තියානි බලපතල ගැටුමක්. නයිජීරියාවේ මුස්ලිම් ක්‍රිස්තියානි ගැටුමක්. තායිලන්තේ මුස්ලිම් බෞද්ධ ගැටුමක්. මියන්මාරේ රෝහිංජා බෞද්ධ මුස්ලිම් ගැටුමක්. බංග්ලාදේශේ ඉන්දියාවේ හින්දු මුස්ලිම් ගැටුමක්. ලංකාවේ මුස්ලිම් ක්‍රිස්තියානි බෞද්ධ ගැටුමක්. මේව හදලා තියෙන්නේ අපිද? ඓතිහාසිකව අපි ලස්සනට ජීවත් වෙන මේ අලුතෙන් ආපු මේ බලවේග ඇති කරන මේ ප්‍රශ්න නිසානේ අපිට හයියෙන් කෑ ගහන්න වෙලා තියෙන්නේ. අපේ ගෙට පැනලා අපේ තියෙන සාමූහික බව බිඳිනවා නම් අපිට ඉන්න පුළුවන්ද මේ නිකන් මේ මොකක්ද නොදැක්ක මේ අය වගේ නෑ. එහෙම හිටපු රටක් නෙමෙයි අපි. අපි කාටවත් හිරිහැර කරලත් නෑ. හැබැයි ඕනවට වඩා හිරිහැර කරන්න ඇවිල්ලා අවි යමෝරලා අපේ බෙල්ලට තොණ්ඩුව දානකොට ඒ කාලෙදී කවුරු සිල් රැකලත් නෑ මේ රටේ. මේක නිකන් එහෙම මේ දුර්වල ජාතියක් නෙමෙයි සිංහල බෞද්ධයෝ කියලා කියන්නේ. ඉතිහාසයේ පුරාම සටන් වලින් සන්නද්ධ වෙච්ච ජාතියක්. ඒ නිසා තමයි ආක්‍රමණ 30කට 40කට වැඩිය දේවල් වලට මේ මුහුණ දීලා මේක ඉස්සරහට අරන් ඇවිල්ලා තියෙන්නේ. වහන්සේලාගේ සංවිධානයේ පිහිටවන්න කලිනුත් මේ තර්ජන තිබුණද? ඇත්තටම මේ සංවිධානයේ නිසා නේද මේ විදිහේ දෙයක් මේ අන්තවාදයක් මේ ගැන වැඩිපුර කතා කරන්න. එහෙම නැත්නම් මේ සම්බන්ධයෙන් ගැටුම් ඇති වෙන්න මොනවා හරි ප්‍රශ්නයක් වුණොත් එක කාලයක් තිබුණා මේක මුස්ලිම් ප්‍රශ්නයක්. අපි සිංහල බෞද්ධ මේ හැම තැනම අන්තවාදී විදිහට අදහස් දක්වන්නේ. සිංහල බෞද්ධ වුණත් ඒ යම් අන්තයක් ගන්නවා නම් ඒකත් අන්තවාදී. මොකද්ද අන්තවාදී කියන්නේ මට කියන්නකෝ. ඔබ වහන්සේලා කියන්නේ මොකද්ද අන්තවාදී කියන්නේ? දැන් ඔයගොල්ලෝ රටේ නායකයෝ ඒකනේ මම එදා ජනාධිපතිතුමාට අභියෝග කළේ කරුණාකරලා මේ අන්තවාදී කියනවා ජාතිවාදී කියනවා මේක විග්‍රහ කරන්න. මොකද්ද ජාතිවාදී කියන්නේ? මොකද්ද අන්තවාදී කියන්නේ? අන්තවාදී ජාතිවාදී කියනවා ඒක විග්‍රහ කරාම තේරෙනවනේ. මොකද්ද අන්තවාදී කියන්නේ? මොකද්ද ජාතිවාදී කියන්නේ? දැන් උතුරට ගියාම තියෙනවා ජාතිවාදී. මොකද්ද? එහෙ ඉන්න පුළුවන් දෙමළ මිනිස්සු විතරයි. දැන් ප්‍රභාකරන් කිව්වේ ඒකනේ. යා අමු ජාතිවාදී. අනිත් අය මැරුවා. නැත්නම් සිංහල මිනිස්සුත් එලෙව්වා, මුස්ලිම් මිනිස්සුත් එලෙව්වා. එහෙ ඉන්න පුළුවන් අපිට විතරයි. තව ආගමික කොටසක් ඉන්නවා නම් අපේ ආගම විතරයි. හරි අපේ දෙයියෝ තමයි මේ ඔක්කොම අවල තියෙන්නේ. මේ දෙයියන්ට මේ සියල්ල යටත් වෙනවා. අනිත් අය ඔක්කොම දෙවියන්ට එරෙහිවන්නන් සතුරෝ. ඒ සතුරෝ අපි මරන්න ඕන කියලා කියන එක නෙමෙයි අන්තවාදී. දැන් අපි මේ මොකද්ද කියන්නේ? අපි ඒක පිළිගන්නේ නැහැ. අපිට පාඩුවේ ඉන්න දෙන්න කියන එකද අන්තවාදය කියන්නේ. මේ හයියෙන් සද්දෙන් කෑ ගහලා මේ වෙන විපත්තිය කියන එකද අන්තවාදය කියන්නේ. පුරාවස්තු වනසන්න හොඳයි. නිහඬවින් එක පුරාවස්තු වනසන එක මොකද්ද? ඒ ගැන කතා කරන එක තමයි අන්තවාදය. වනසන්න දීලා බලන් ඉන්න එක හොඳයි. ඒක සහජීවනයේ. හරි.
මෙහි ඉලන්දාරි ගෝලිය මොකක් හරි උමනාවකට කාගරි කොන්ත්‍රාත් එකකට මිනි මරන්න පුහුණු වෙන එක සන්නද්ධ වෙන එක හොඳයි. ඒක සහජීවනයේ ඒක පෙන්වලා දෙන එක අන්තවාදී. එහෙමනේ මේ බූරුව ගොන්නු මේක මේ විග්‍රහ කරගන්නේ මේ රටේ. ඉතින් අපිට ඒක අදාළ නැහැ. මොකද අපි දන්නවා අපේ අරමුණ පවිත්‍රායි. අපිට මේක කරන්නේ උජුපටිපන්නව. ඒක කළ යුතුයි රට වෙනුවෙන්. අපිට කලින් ඒක කළා. මීට పూర్වයෙන් හිටපු හාමුදුරුවරු මේක මේ 2013 හෝ මේ කාලේ මේ බුදුබලේ පටන් ගන්න කලින් දැන් මම එහෙනම් 98 ඉඳලා මේ වැඩ කරන්නේ. බුදුබල සේනා සංවිධානයේ හදලා මේකේ ලේකම් හැටියට වැඩ කරන්න කලින් මම ජාතික සංඝ සම්මේලනයේ නියෝජ්‍ය ලේකම් ප්‍රධාන ලේකම් ජාතික හෙළ උරුමයේ ගොඩනගනකොට ඒකේ සංවිධාන සභාපති සිහළ උරුමයේ හදනකොට මේ කෝට්ටේ ඇතුළු ඒ වගේ සංවිධාන වල වැඩ කරලා තියෙනවා ත්‍රස්තර ජාතික ව්‍යාපාරේ ජාතික සංඝ සභාවේ සිංහල වීර විධානයේ ඊළඟට ඔය උතුරු නැගෙනහිර සිංහල සංවිධාන කොච්චර අපි මේ අද මේ වර්තමානයේ අපි අවුරුදු කීයක් මේ මහ පොළොත් එක ඔට්ටු වෙලා තියෙනවද? දැන් LTT ගැන කාලේ අපි මේ භාවනා කර කර හිටියේ නෑ. පොංගු තමිල්ලනකොට ඒක නවත්තන්නේ කොහොමද? මේ රට පුරාම මේ බුද්ධි ජාලාවන් LTT එක වර්ධනය කරනකොට ඒව නවත්තන්නේ කොහොමද? ඒවා පසුසුන් ආපු ආගමික කල්ලි කොහොමද මැඩලන්නේ? ඒ කාලේ ඒවත් එක තමයි ඔට්ටු උනේ. ඔට්ටු වෙලා මේ සිංහලෝ විතරක් නෙමෙයි සාමයට ලැබි යුද විරෝධී කණ්ඩායම් එකතු කරලා කොච්චර අපි වැඩ කරලා තියෙනවද? කොච්චර මුස්ලිම් මිනිස්සුත් එක්ක අපි වැඩ කරලා තියෙනවද? හරි. ඉතින් මේ ඒව ගැන අපිට කිසි ප්‍රශ්නයක් නැහැ. අපේ භාවිතාව මේ අද එකක් නෙවෙයි. අවුරුදු 20ක් 25ක් කලත් වැඩි කාලයක් මේ වෙනුවෙන් ඔට්ටු වෙමින් තියෙනවා අපි. ඒ නිසා අපිට ඕන තැනක ඕන කෙනෙක් එක්ක මේ ඕන විවාදයකට ඕන අභියෝගයකට අපිට මුහුණ දෙන්න පුළුවන්. ඔබ වහන්සේට එහෙමනම් ජාතික කර්තව්‍යයක් තියෙනවනේ මේ පාස්කු ප්‍රහාරයේ මහා මොලකරුවන් කවුද කියලා ආරක්ෂක අංශවලට දන්වන්න. ඇයි ඒක හිතේ තියාගෙන මාධ්‍ය ඉස්සරහට ඇවිල්ලා මම දන්නවා මහා මොලකරුවන් කියලා මේ මාධ්‍ය මේ ප්‍රසිද්ධියක් ගන්න හදන්නේ. දැන් මොකටද මම එහෙම කරන්නේ? ඒක තමයි අපි අහන්නේ. මම දැන් ඔයාලට පේනවා ඇතිනේ මේ මොනවද මේ තියෙන්නේ පුරවල. ඔය ඔක්කොම තියෙන්නේ මේ මේස පුරා පිරෙන්න තියෙන එවිඩන්ස්. සාක්ෂි. මට කොහේ හරි සංඝ මූලස්ථානික හරි කාඩිනල් හවුස් එකේ හරි ඔය ඉන්න වෙන ඔය කතා කරන ඕන කෙනෙක්ගේ ළඟ මේ රැස් කරලා තියෙන තුරුතුරු තියෙනවනම් මට කියන්න බලන්න. මම යන්නේ මොකටද CID පස්සේ? මම යන්නේ මොකටද මේ පොලිසිය පස්සේ? මේ පෙන්නලා දෙන්නේ මිනිහව එක වැරදි වගන්ති වලින් මේ පොලිසිවර ඉන්න සමහර පොල් බූරු මේකේ සංවිධානාත්මක ව්‍යාපාරයක් තිබුණා. ඒක ත්‍රස්තවාදීන්ගේ ක්‍රමයක් එක. ඒගොල්ලන්ගේ ක්‍රියාකාරකම් හරි ලෙස පෙන්නලා දෙන මිනිහව කොටු කරන්න මොකද කරන්නේ? උම්ම ගිහිල්ලා සංවිධානාත්මකව පැමිණිලි දානවා. ඒතර සමහර මේ දාපු පැමිණිලි මේ එක වචනයකටනේ දැන් මම මේ දක්වා කියලා තියෙන තොරතුරු කරුණු එකක්වත් බොරුයි කියලා තියෙනවද මේ කිසිම සංවිධානයක් ලංකාවේ? හැබැයි මම මේ පැයක් කමාරක් කතා කරන පෙන්නලා දෙන මොනවා හරි දෙයකදී ඒක සමරයිස් කරන එක වචනයක් අල්ලගෙන මේ වචන වලට ගිහිල්ලා මුන් පැමිණිලි දැම්මා. ඒ සමහර ඒවා සමත මණ්ඩලවලටවත් යවන්න ඕන නැහැ. OIC කෙනෙක් ගෙන්නලා අද වෙනකන් මේ අපේ ප්‍රශ්නයක් සම්බන්ධයෙන් මේක කොහොමද සමත වෙනවද මොකද්ද මේක අදහස් එහෙම අහලා නැහැ. දානවා නඩුවක් ඊට පස්සේ යවනවා නීතිපති. දැන් නීතිපතිගේ ඉන්න අය දැනගන්න ඕනේ නැද්ද මේක මේ නඩු පවරන්න පුළුවන් එකක්ද නැද්ද කියලා නෑ. ඒගොල්ලොත් අර ඔය දැන් අර ඔය අහන ප්‍රශ්න ටිකම දැන් ඔය අහන්නේ මේ සමාජයේ තියෙන ප්‍රශ්න ටිකනේ. මගේ පෞද්ගලික ප්‍රශ්නයක් නෙවෙයි නේ. එතකොට ඒ වගේ ඒගොල්ලොත් මේ වැරදි මත ඉඳගෙන තමයි මේ මෙච්චර මේ අවධානම පෙන්නලා දීලා රටේ මිනිස්සුන්ට ජීවිත දාණය දෙන්න මේ වැඩ කරපු මාව අල්ලලා දානවා හිරේ. හිරේ යන්නේ කියන ප්‍රශ්නේ සත්‍ය කතා කරන මිනිස්සු හැමදාම ඉතින් හිරේ ගෙවල්නේ හම්බුනේ. සත්‍ය කතා කරන මිනිස්සුන්ට කොහෙද මල් මාලා හම්බුනේ? ඒ මිනිස්සු තමයි වැඩි කාලෙ මැරිලා තියෙන්නේ. හිරේ ගෙවල් වල මැරිලා තියෙන්නේ. සත්‍ය කතා කරන මිනිස්සු. ඉතින් ඒක නිසා අපිට ඒ ගැන මේ ප්‍රශ්නයක් නැහැ. නමුත් එක ගවලත් යන අපිට කිසි උවමනාවක් නැහැ. මොකද අපි බරසාරව මේ තොරතුරුත් එක්ක වැඩ කරන්නේ. ඉතින් ඒක කියන්න ඕන අදාළ කෙනෙක්. ඒක තමයි කිව්වේ. අදාළ කෙනාට කියන්නම් කියලා. මොකද ඒගොල්ලොත් ඔය කලින් අවස්ථාවල් වල මේ ත්‍රස්ත බලවේගත් එක තමයි ඉස්සරහට ආවේ. ඒ නිසා මේ මාධ්‍ය මේ මොකක්වත් මොකෝ මට මේ අහවල් දෙයක් ලැබෙනවා කියලාද මේක කාට හරි කිව්වයි කියලා. මාධ්‍යට කිව්වයි කියලා. මේ දැනුත් කරන්නේ ඒ දැනුවත් කිරීම සහ ඒ අභියෝගයේ බාර දෙනවා මේක ඉවර කරන්න මේ පරිච්ඡේදය. පාස්කු සම්බන්ධයෙන් මේ ෆයිල් එක වහලා මොකක් හරි තොරතුරක් දෙන්න. නැත්නම් ආණ්ඩුව කියන්නේ එක්ක ආණ්ඩුව කියනවනේ මහමල කරුවෙක් නැහැ. එහෙම නැත්නම් කියනවනේ ඉන්නවනේ මෙන්න අල්ලලා ඉන්නේ. මේක ඉවරයි. මේක සාධාරණයක් වෙන්න බෑ මැරිච්ච මිනිස්සුන්ට. සහ ආබාධ වෙලා ඉන්න මිනිස්සු.
තවමත් මේ මැරිච්ච මිනිස්සුන්ගේ වියෝවෙන් දුක් වෙන කතෝලික මිනිස්සු වෙන්න පුළුවන්, දෙමළ මිනිස්සු වෙන්න පුළුවන්, සිංහල මිනිස්සු වෙන්න පුළුවන්. දැන් අර මායාදුල්ල වගේ මැරුණ අර හෝටල් වල. කවුද මේ මිනිස්සුන්ට වග කියන්නේ? තාමත් මේ මිනිස්සුන්ගේ ඒව හුල්ල ඉන්නවා. එතකොට මේක හාර මොකද හොද මඩේ දාන්න නැතුව ගෝඨාභය කරෙත් නැත්තම් අර අහවල්ලු කරෙත් නැත්තම් ඉතින් දැන් මේ ආණ්ඩුව ආවේ ඒක කරන්නනේ. ඉතින් ඒගොල්ලෝ කියන්න මහමොලකරුවෙක් ඉන්නවද නැද්ද? එහෙම නැත්තම් මනුෂ්‍යගෙනුයි හරින් වගෙන්නල ප්‍රශ්න කරන්න මහමොලකරුවෙක් ඉන්නවද නැද්ද? කාදලතුමාගෙන් අහන්න ඕන. ඔයා සතුටු වෙන්නේ මොන වගේ ප්‍රකාශයක් අපි දුන්නොත්ද කියලා. ඒක දුන්නා නම් මේ මගුල ඉවරයිනේ. ඒක නොකර මේ වටවන්දනාවේ ගිහිල්ලා නිකන් මේ පචහලහලා ඉන්න උවමනා නැහැ. රිපෝට් එකක් තියෙනවා. ඒ අවසාන රිපෝට් එක එළියට දාන්න. මහමලකරුවෙක් ඉන්නවද නැද්ද කියලා ආණ්ඩුව කියන්න. එතකොට මේ ප්‍රශ්නේ ඉවරයි. හොඳයි. අද අපිත් එක්ක සාකච්ඡාවට එක්ුණේ බොදුබල සේනා සංවිධානයේ මහලේකම් පූජ්‍ය ගලගොඩත්තේ ඥානසාර ස්වාමින් වහන්සේ. ඔබ වහන්සේට බොහොමත්ම පිං අපේ වැඩසටහනට සම්බන්ධ වීම සම්බන්ධයි. බොහොම ස්තුතියි අපිටත් මේ අවස්ථාවට ආරාධනා කිරීම ගැන.